අයිබෝවන් සුබ උදෑසනක් අද ඔක්තෝබර් මාසයේ 3 වෙනිදා අපේ පත්තරවල තියෙන දේවල් නිදහසේ සතියන්තයේ වීකෙන්ඩ් සන්ෂයින් ආරම්භ කරන්නයි මේ ආකාරයෙන් සූදානම් වෙන්නේ. ඒ වගේම පත්තරවල තියෙන දේවල් වලට එහා ගිය අලුත් වුණ තොරතුරු ඒ සියල්ලක්ම අපි ඔබට කියන්න සූදානම්. සිංහල පුවත්පත්, ඉංග්‍රීසි පුවත්පත් මේ සියල්ලක්ම තියෙනවා. අද වහපු එකට සමහරු කැමති නැහැ. හැබැයි ගොඩක් අය සදාකල් ඒවට කැමති නැහැ. අද ලෝක අමාත්‍යප දිනේ. ඒ නිසා සියලු සුරාසල් වහලා තියෙන්නේ. වහපු එකට සමහරු කැමති නැහැ. ඒ වගේම සදාකල් සමහරු ඒ දේවල් වලට කැමති නැහැ. කෙසේ නමුත් අපි ප්‍රාර්ථනා කරන්නේ මත්ද්‍රව්‍ය මත්පැන් වලින් තොර රටක්, විශේෂයෙන්ම දැන් අපි ලෝක ළමා දිනය සමරුවා. සමහර දරුවෝ මේ ප්‍රශ්නේ හින්දා ගෙදර තාත්තා හවසට එන විදිහත් එක්ක ඔය ගම්මානවල සමහර විට දරුවෝ ගමේ නගරේ කියලා නැහැ. ඒ එන විදිහත් එක්ක මොනතරම් මානසික පීඩාවන් වලට ලක් වෙනවද කියලා ඔබම පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. දරුවෝ ඉන්න අම්මා තාත්තා ඒ දේවල් වලට පෙළඹෙන්න එපා. අද ලෝක අමාත්‍යප දිනේ ඒ සියල්ලක්ම මතක් කරන දවස වැඩිහිටියන්ට. නජිත් good morning. good morning සමීර, සුබ දැසනක් ප්‍රාර්ථනා කරනවා අපිත් එක්ක එකතු වෙන හැම දිනෙකටම. අද දවසෙත් සුපුරුදු විදිහටම අපි ජාතික පුවත්පත්වල තොරතුරු ඉතාමත් ඉක්මනින් ඔබට සමීප කරන්න සූදානම්. ඔය අතරදී මතක් කරන්න ඕනේ මුළු මහත් ලෝකෙම සමීර මේ තාමත් කොරෝනා වෛරසයට මුහුණ දෙන කාල සීමාවක් ඊයේ දවසෙත් අපිට අහන්න ලැබුණ ඇමරිකාවේ මුල් පුරවැසියා ඩොනල්ඩ් ට්‍රම්ප් ඇමරිකා ජනාධිපතිවරයාට කොරෝනා වෛරසය ආසාදනය වී තිබෙන බව. දැන් මේ වෙමළ විට ලෝකයේ 3,48,17,13 දෙනෙකුට කොරෝනා වෛරසය ආසාදනය වෙලා තියෙනවා. ඒ අතරින් දැන් මේ වෙනකොට මරණ සංඛ්‍යාව මිලියනය අභිබවා ගිහින් තියෙන්නේ. 10,32,685ක් ලෙසයි දැන් මුළු මහත් ලෝකෙම මරණ සංඛ්‍යාව වාර්තා වෙන්නේ. අපේ රටේ සමීර අපි හැමදාම අගය කරන දෙයක් තමයි අර සෞඛ්‍ය පද්ධතිය, රාජ්‍ය ආරක්ෂක යාන්ත්‍රණය මේ සියල්ල එකතු පහදු වෙලා කොරෝනා සාර්ථකව මර්ධනය කරන්න අපිට හැකියාව ලැබිලා තියෙනවා. හැබැයි අවදානම තාමත් එහෙම තියෙනවා. ඒ හින්දා පරිස්සමෙන් ගෙදරට වෙලා ඉන්න, නිවාඩු පාඩුවේ කොහේ හරි යනකොටත් ආයි දෙපාරක් හිතන්න, දෑත් සෝදන්න, මීටරයක පරතරය තියාගන්න. මේ දේවල් අපි ඔබට නිරන්තරයෙන් මතක් කරන්නේ අර ඔබේම ආරක්ෂාව වෙනුවෙන් වදයක් කරදරයක් කියලා හිතෙන්න පුළුවන්. හැබැයි ඉතින් අපි ආරක්ෂා වුණොත් තමයි රටක්ම ආරක්ෂා වෙන්නේ. අද දවසේ ජාතික පුවත්පත්වල තොරතුරු බලන්නයි සූදානම් වෙන්නේ. සමීර. ඔව් නජිත්, අපි මුලින්ම ලංකාදීපයේ බලමු. අද ලංකාදීපයේ ප්‍රධාන ප්‍රවෘත්තියෙන් වාර්තා කරනවා මේ ආකාරයෙන් ට්‍රම්ප් සහ මෙලනියාගේ ජනපති ආර්යාගේ ඡායාරූපයක් සමගයි මේ ආකාරයෙන් තොරතුරු කියන්නේ. ට්‍රම්ප්ට සහ බිරිඳට කොරෝනා, ජනපතිට ට්විටර් පණිවිඩයක් කියයි, ජනපතිම ට්විටර් පණිවිඩයෙන් කියයි කියලා තමයි යනු ලංකාදීපේ වාර්තා කරන්නේ. පරීක්ෂණයට යොමු කළේ උපදේශිකාවට රෝගය හැදුණු නිසා. ඉතින් ඊට පස්සේ තමයි මේ ආකාරයෙන් හැම දෙයක්ම හොයාගන්නේ ට්‍රම්ප්ට කොරෝනා වැළඳිලා තියෙනවා කියලා. නජිත්, ඔබට කියන්න ලෝකයේ තියෙන දරුණුම ලෙඩේ ලෝකයේ සමාජයට සමහර විට දීලා, හැබැයි පරිස්සම් වෙන්න පුළුවන්, මේ රෝගයෙන් ඈත් වෙන්න පුළුවන් ලේසිම ක්‍රම 3ක් විතර ස්වභාව ධර්මයේම හඳුන්වා දීලා තියෙනවා. ඒ කියන්නේ සෞඛ්‍යාංශ ඕන තරම් කියලා තියෙනවා. මුඛාවරණ පළඳින එක, ඒ වගේම නියමිත පරතරය තියාගන්න එක, දෑත් පිරිසිදුව දෑත් සෝදන එක. ඉතින් මේවා මේ ට්‍රම්ප් මහත්තයා එච්චර සැලකිල්ලට ගත්තේ නැහැ. හවු හැම වෙලේම කිව්වා මම මුඛාවරණ දාන්නේ නැහැ, මාස්ක් දාන්න ඕනේ නැහැ, මේ ප්‍රශ්නෙන් ඈත් වෙලා ඉන්න කියලා. ඉතින් විදේශ මාධ්‍ය මේ කාරණා හාස්‍යයට ලක් කරමින් තමයි ඊයේ දවසේ මේ කාරණේ වාර්තා කරලා තිබුණේ. අද ලංකාදීපයේ ප්‍රධාන ප්‍රවෘත්තියෙන් ඒ ගැන කියනවා. විශේෂයෙන්ම ඇමරිකාවේ ජනාධිපතිවරණයට තව තියෙන්නේ පොඩි කාලයක්, මාසෙක කාලයක් තියෙන්නේ. ඔහු මැතිවරණ ප්‍රචාරණ කටයුතු වලටත් සම්බන්ධ වෙලා හිටියා පහුගිය කාලේ. ඉතින් මේ අතරේ තමයි මේ ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු මෙතනින් එහාට මොකද්ද වෙන්නේ කියලා. ඒ වගේම ඊයේ සහ පෙරේද දවසේ ඇමරිකාවේ විශාල ආසාදිතයන් ප්‍රමාණයක් වාර්තා වෙනවා. මේ හැම ප්‍රශ්නයක්ම නිරාකරණය කරගන්න ඇමරිකාව මොන ආකාරයේ මැදිහත් වීමක් කරයිද කියන කාරණය ඉදිරියේදී දැක බලා ගන්නට හැකියාව ලැබේ. නජිත්. ඔව් සමීර, අපි දැක්කා පහුගිය කාලේ විශේෂයෙන්ම ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා, ඇමරිකා ජනාධිපතිවරයා සඳහන් කළ අර මේ දෑත් පිරිසිදු කිරීමට පාවිච්චි කරන විෂ බීජ නාශක බව මේ දේවල් පානය කරන්න. එතකොට කොරෝනා රෝගය සාධාරණම නැති වෙයි, මේ නැත්තටම නැති වෙයි කියලා. ඉතින් ඒ වගේ ප්‍රකාශ කරලා දැන් කොරෝනා රෝගේ ඒ වින්දිතෙක් බවට පත් වෙලා තියෙනවා ඩොනල්ඩ් ට්‍රම්ප්. ඉතින් ඒකත් අර අපි කියන්නේ දෛවයේ සරදමකට ලක් වෙනවා කියලා ඒ වගේ කාරණාවක් අද දවසේ ලංකාදීපේ සමීරයේ විදිහට වාර්තා කළේ. මේ වැඩිදුරටත් ඊයේ දවසේ මේ පිළිබඳව මුළු මහත් ලෝකෙම දැනගත්තේ ජනාධිපතිවරයා ට්විටර් පණිවුඩයක් නිකුත් කරනවා මේ තමුන්ට සහ තමන්ගේ බිරිඳට මෙලනියා ට්‍රම්ප්ට කොරෝනා ආසාදනය වෙලා තියෙනවා. මේ ආසාදනය වෙලා තියෙනෙත් විශේෂයෙන්ම දවල මන්දිරේ ප්‍රකාශිකාවගේ මේ
පරීක්ෂණයට යොමු කළේ උපදේශිකාව තමයි මුල්වරට පරීක්ෂණයට යොමු කළේ. ඇයට කොරෝනා කියලා දැනගත්තට පස්සේ තමයි ජනාධිපතිවරයා සහ ජනාධිපති බිරිඳව පරීක්ෂාවට ලක් කරන්නේ. ඉන් අනතුරුව කොරෝනා ආසාදිතයන් බවට තහවුරු බවයි තමයි අද දවසේදී ලංකාදීපය ওই විදිහට වාර්තා කරන්නේ. සමීර අද දවසේ ඉංග්‍රීසි ජාතික පුවත්පතුත් ඒ පිළිබඳව වාර්තා කරන විශේෂම වීකෙන්ඩ් FT පුවත්පතේ වගේම ඩේලි නිවුස් පුවත්පත සහ ඩේලි මිරර් පුවත්පතත් අද දවසේදී මේ පිළිබඳ තොරතුරු එලෙසම වාර්තා කරලා තිබ්බා. ඔව් නජිත් මේ අතර දිනමිනත් අද ඒ ගැන කියනවා ට්‍රම්ප්ට සහ බිරිඳට කොරෝනා කියලායි මහින්ද අලුත්ගර ලියන මේ කතාව අද මේ ආකාරයෙන් දිනමින ප්‍රධාන ප්‍රවෘත්තියක් විදිහට අරගෙන එන්නේ. අනු ඇමරිකා එක්සත් ජනපති ඩොනල්ඩ් ට්‍රම්ප් මහතාට සහ ජනාධිපති ආර්යා මෙලනියා ට්‍රම්ප් මහත්මියට කොරෝනා වෛරසය ආසාදනය වෙලා තියෙනවා කියලා දිනමින අද වාර්තා කරනවා. නජිත් ඔබ දන්නවා මේ ට්‍රම්ප් මහත්තයාට වයස අවුරුදු 74ක් වෙනවනේ. ඉතින් මේ කොරෝනා රෝගය ටිකක් වයෝවෘද්ධයට ටිකක් වයසක අයට හැදුනහම බරපතල තත්ත්වයට එනවා කියලා තමයි කලින් සෞඛ්‍යාංශ අනතුරු ඇඟවීම් නිකුත් කරලා තිබුණේ මුල් කාලේ. හැබැයි ඒ තත්ත්වය කෙමෙන් අඩු වෙලා ගියා. වෙනත් රෝගාබාධ නැත්තම් කොරෝනා වලින් බේරෙන්න හැකියාව තියෙන බව තමයි සෞඛ්‍යාංශ සඳහන් කරේ. මේ අතරේ අපි ඔබට කියනවා සෙනසුරාදා අපි මේවෑම් බේරෙන්න මුල් කාලේ අර ලොක්ඩවුන් කරලා තිබුණ කාලේ බිව්වේ මොනවාද කියලා පොඩ්ඩක් ආපහු මතක් කරගන්න. කොත්තමල්ලිනේ හොයා බිව්වා. ඉතින් අද සෙනසුරාදා ගෙදර හැමෝම කොත්තමල්ලි එකක් හරි බොන්න ඒ ගැන පොඩ්ඩක් උදෙන්ම මතක් කරේ. ඔබට අමතක වෙලා ඇති සමහර විට අපි කොහොමද මෙතනින් ඈත් වෙලා හිටියේ කියලා. අපේ නිරෝධායනය ඉතාමත් හොඳින් තිබුණා, ශක්තිමත්ව තිබුණා. හැමෝම අපි ඒ කටයුතු වල නිරත වුණා. ඒ වගේම අපේ ආයුර්වේදයේ හොඳ දේවල් අපි කෑව බිව්වා. ඉතින් ඒ නිසා තමයි අපි බේරුනේ. අපේ රට ශක්තිමත්ව ඉස්සරහට එන්න හැකියාව ලැබුණේ. ඔබට පොඩ්ඩක් මතක් කරේ මේ දේවල්. අමතක නම් අද නජිත් නේද කොත්තමල්ලි එකක් එහෙම බීලා වැඩ පටන් ගන්න පුළුවන් සෙනසුරාදා. ඔව් අනිවාර්යයෙන්. සමීර අද ඩේලි මිරර් පුවත්පත විශේෂ පුවතක් වාර්තා කරන සමීර අපි අවධානය යොමු කරන්න පුළුවන් නම් විශේෂයෙන්ම ඩේලි මිරර් පුවත්පතට අපිට බැලීමේ හැකියාවක් තියෙනවා. අද ප්‍රධාන සිරස්තලයේ බවට පත්වන ඩේලි මිරර් පුවත්පතේ එළඹෙන පාලන පළාත් සභා මැතිවරණය පිළිබඳව විශේෂයෙන් මැතිවරණ කොමිෂන් සභාවේ සභාපතිතුමන් කියන කතාවක් පිළිබඳව වැඩි අවධානය ඩේලි මිරර් පුවත්පතට යොමු වෙන්නේ. conduct of PC polls parties to engage government යනුවෙන් තමයි අද ප්‍රධාන සිරස්තලයේ වෙන්නේ. provincial councils had remained defunct since 2017 මේ 2017 අවුරුද්දේ ඉඳන් විශේෂයෙන්ම මේ මහමැතිවරණය දැන් අපි දන්නවා 2020 අවුරුද්දේදී පැවැත්වුණා. මේ 2020 අවුරුද්දේ මහමැතිවරණය පැවැත්වීමෙන් අනතුරුව ශක්තිමත් රජයක් දැන් බිහි වෙලා තියෙනවා. ඔය අතරදී සමීර විශේෂයෙන් සඳහන් කරන්නට අවශ්‍යයි දැන් 2017 අවුරුද්දේ ඉඳන් තමයි පළාත් සභා මැතිවරණය කල් දමන්නේ. ඇතැම් පළාත් සභා පළාත් පාලන කොමසාරිස්වරුන් යටතට අරගෙන තිනවා. අද දවසේ මැතිවරණ කොමිෂන් සභාවේ සභාපතිතුමන් කියනවා election commission's chairman Mahinda Deshapriya said yesterday the political parties resolved to engage the government for the conduct of the provincial elections at a recent meeting with his office. මේ එතුමන්ගේ කාර්යාලයේ පැවති විශේෂ සාකච්ඡාවේදී එළඹෙන පළාත් සභා මැතිවරණය කඩිනමින් පැවැත්වීමේ අවශ්‍යතාව පිළිබඳව දේශපාලන පක්ෂ අවධාරණය කළ බව තමයි වැඩි දුරටත් සඳහන් වෙන්නේ. අද ඩේලි මිරර් පුවත්පත ඒ තොරතුරු වාර්තා කරන සමීර අපිට පුළුවන් තවත් පුවතකට අවධානය යොමු කරන්න. මේ ඊයේ දවසේ අපිට දැක ගන්න හම්බුණු තවත් විශේෂ ප්‍රවෘත්තියක් දැන් එළඹෙන මැතිවරණ කාල සීමාව නිසාම විශේෂම පක්ෂ ගණනාවක් දැන් එකතු වෙලා කටයුතු කරන්න සූදානමින් ඉන්නවා. ඔය අතරදී 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව දැන් මුස්ලිම් ජනතාවගේ අදහස් කොහොමද කියලා අර රිෂාඩ් බදුදීන් මහත්තයාගේ පක්ෂ කට්ටිය එකතු වෙලා සාකච්ඡා කළා කියලා තමයි අද දවසේ ඩේලි මිරර් පුවත්පත මේ විදිහට සඳහන් කරන්නේ. 20th amendment Rishad's party to take discussions මේ ඒ පුවත ACMC All Ceylon Muslim Congress to hold discussions on 20th amendment 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය සම්බන්ධයෙන් මේ රිෂාඩ් මහත්තයාගේ පක්ෂ කට්ටිය All Ceylon මුස්ලිම් කොංග්‍රස් එකේ කට්ටිය සාකච්ඡා කළා කියලා අද ඩේලි මිරර් පුවත්පත වැඩිදුරටත් සඳහන් කරනවා. ඒ අතරේදී විශේෂම කටකතා පැතිර යනවා මේ රිෂාඩ් මහත්තයාගේ පක්ෂයේ පිරිස් රජයට එකතු වෙනවා කියලා. ඒ අසත්‍යයක් බව අද දවසේ මේ විදිහට ඩේලි මිරර් පුවත්පත වාර්තා කරනවා. අපි දැක්ක සමීර සමාජ මාධ්‍ය ජාලවල අපි දැක්ක මේ චමල් රාජපක්ෂ මහත්තයා රිෂාඩ් බදුදීන් මහත්තයාට අතට අත දෙන ඡායාරූපයක් සෑහෙන්න ෂෙයා කරලා තියෙනවා. මේ දැන් මේ රිෂාඩ් මහත්තයාවත් රජයට සම්බන්ධ කරගන්න සූදානමක් තියෙනවා කියලා තමයි ගොඩක් වෙලාවට සමාජ මාධ්‍ය ඔස්සේ ප්‍රචාරය කෙරුණේ. හැබැයි ඒ කතාව අසත්‍යයක් කියලා අද දවසේදී
Daily Mirror පුවත්පතේ මේ ප්‍රවෘත්ති සටහනින් පැහැදිලි වෙනවා. Dismisses rumors ACMC will join government after Richard spotted with චමල්. මේ චමල් රාජපක්ෂ මහත්තයා මුණ ගැසිලා මේ පිළිබඳව සාකච්ඡා කළා කියලා තමයි ශාවින්නේ. හැබැයි අසත්‍යයක් බව රිෂාඩ් බදුදින් මහතාම ප්‍රකාශ කළ බව අද දවසේ ඩේලි මිරර් පුවත්පත සඳහන් කරනවා. ඉතින් ඩේලි මිරර් පුවත්පතේ ප්‍රධාන පිටුවේ මේ ප්‍රවෘත්ති අපිට දැක ගන්න පුළුවන්. සමහර දවසේ දිවයින පුවත්පතටත් අපිට පුළුවන් අවධානය යොමු කරන්න. ඔව් මේ නජිත් දැන් සිද්ධි කිහිපයක් විශේෂයෙන්ම පහුගිය කාල සීමාව තුළ වුණ කාරණා කිහිපයක් එකට එකතු කරලා තමයි සමාජ මාධ්‍ය මේ පුවතක් මවන්න උත්සාහ කරන්නේ. රිෂාඩ් බදුරුදීන් මහතාගේ සහෝදරයා නිදහස් වෙනවා. ඊට පස්සේ මන්නාරමේ තිබුණ උත්සවයකදී චමල් රාජපක්ෂ අමාත්‍යවරයාව රිෂාඩ් බදුරුදීන් මහත්තයාට හම්බ වෙනවා. එතෙන්දී සුහඳව කතා කරනවා. ඉතින් එතුමා කියනවා පහවදා තිබුණ උත්සවයේදී එතන ප්‍රභූවරුන් ඇවිල්ලා හිටියා. මේ වෙනත් දෙයක් නෙමෙයි 20 ගැන නෙමෙයි කතා කරේ 20ට ඡන්ද දෙනවද කියන එක නෙමෙයි කතා කරේ. මේ ජනතා ප්‍රශ්න ගැන කතා කරේ කියලා එතුමා සඳහන් කරනවා. ඉතින් මේ සියලු කාරණා එකතු කරලා ප්‍රවෘත්තියක් වවන්න උත්සාහ කරනවා 20ට සහයෝගය දෙනවද කියලා මේ රිෂාඩ් බදුරුදීන් ඇතුළු කණ්ඩායම විශේෂයෙන්ම නජිත් පාර්ලිමේන්තුවේ ඉන්නවා. මේ කණ්ඩායමේ 4 දෙනෙක් පාර්ලිමේන්තුව නියෝජනය කරනවා. ඉතින් ඔවුන්ගේ සහයෝගය මොන ආකාරයෙන් ලැබෙයිද කියලා ඉදිරියේදී අද වාර්තා කරලා තියෙනවා. දිනමින කියනවා 20 බොහොමයකට එකඟ වෙන්නේ නැහැ කියලා රිෂාඩ් බදුරුදීන් මහතාගේ ප්‍රකාශයක් උතුරු පළාත් විශේෂ රසුල දිල්හාර ගමගේ වාර්තා කරන්නේ. ඒ අනුව 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ සඳහන් ඇතැම් කරුණු ඉතා වටිනා කරුණුවත් ඉන් බොහොමයකට තම පක්ෂයට එකඟ විය නොහැකි බව සමස්ත ලංකා මුස්ලිම් කොංග්‍රසයේ නායක මන්ත්‍රී රිෂාඩ් බදුරුදීන් මහතා සඳහන් කරන බව තමයි මේ ආකාරයෙන් අද දිනමින මේ විදිහට කියන්නේ. දිනමින මෙහෙම කිව්වට ලංකාදීපයට අපිට නජිත් යන්න පුළුවන් නම් ලංකාදීප පත්තරේ අද වාර්තා කරනවා ඡායාරූපයක් එක්ක අර චමල් මහතාගේ සහ රිෂාඩ් බදුරුදීන්ගේ මුණ ගැසුණු අවස්ථාවේ ඡායාරූපේ මන්නාරමේ තිබුණ උත්සවයකදී තමයි මේ හමුව සිද්ධ වුණේ. ඉතින් මේ ඡායාරූපයත් එක්ක අද ලංකාදීපේ කියනවා 20ට සහාය දෙනවද නැද්ද ප්‍රශ්නාර්ථයක් එක්ක පක්ෂයේ මන්ත්‍රීන් හා කතා කර තීරණයක් ගන්නවා කියලා රිෂාඩ් බදුරුදීන් කියනවා. පක්ෂයේ මන්ත්‍රීන් එක්ක කතා කරලා ඒ අනුව තීරණයක් ගන්නවා කියලයි එතුමා සඳහන් කරන්නේ. විවාදයෙන් පස්සේ ඡන්දය විමසන අවස්ථාවේ එවැනි තීරණයකට එයි කියන එක තමයි මේ පක්ෂයේ මන්ත්‍රීවරුන් එක්ක කතා කරලා ඔහු කියලා තියෙන්නේ. අද ඒ ගැන ලංකාදීපය විස්තර තොරතුරු අරගෙන එනවා. නජිත් අපිට හැකියාවක් තියෙනවා නම් ජනාධිපතිතුමා ගම සමග පිළිසඳර වැඩසටහනට එක්වුණා. ඊයේ දවසේදීත් මාතලේ දිස්ත්‍රික්කයට ගිහිල්ලා මේ අහිංසක මිනිසුන්ගේ තියෙන ජනතාවගේ තියෙන ප්‍රශ්න ගැටලු වලට උත්තර හොයන්න උත්සාහ කරනවා. රාජ්‍ය නිලධාරීන් එතනට එනවා, දේශපාලඥයන් එතනට එනවා. ඉතින් වෙනදාට වඩා උනන්දුවකින් රාජ්‍ය නිලධාරීන් මේ අවස්ථාවේ හැසිරෙනවා. ගෞරවනීය මහා සංඝරත්නයේ අපේ හාමුදුරු කෙනෙක් කියනවා ජනාධිපතිතුමා එනකොට මේ තියෙන උනන්දුව මේ මහතුරුන්ට හැමදාම තියෙනවා නම් වටිනවා කියලා. අපි නජිත් ඒ තොරතුරු වලට යන් අද ඉංග්‍රීසි පුවත්පත් වාර්තා කරනවා මේ ගැන. ඔව් සමහර අදවසේ ජාතික පුවත්පත් අතුරින් ඉංග්‍රීසි පුවත්පත් විශේෂයෙන්ම මේ පිළිබඳව අවධානය යොමු කළා තිබ අපිට පුළුවන් අද බලන්න ඩේලි නිවුස් පුවත්පත මේ පිළිබඳව ඡායාරූප සහිතව තමයි වාර්තා කරන්නේ. ඩේලි නිවුස් පුවත්පතේ ඔබ මේ දකින ඡායාරූපෙන් ඊයේ දවසේ අපි දුටුවා මාතලේ දිස්ත්‍රික්කයේ විශේෂයෙන්ම වෙල්ගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ හිම්බිලියාකඩ බොහොම දුෂ්කර ගම්මානයක් අපි දැක්ක දර්ශන වලින්. මේ ගමට යන්න හරිහැටි පාරක් නැහැ. මේ පාර දැන් සාමාන්‍යයෙන් කොළඹ නම් ඉතින් කාපට් පාරක් කියන්නේ අනිවාර්යංගයක් නෑ. හැබැයි මේ ගමට යන්න තියෙන පාරත් බොහොම දුෂ්කර මාර්ගයක්. ඒ වගේම මේ ගම බොහොම සුන්දරයි සමීර. අර බඩිරිඟු වගා කරන ප්‍රදේශයක් විදිහට අපිට හිම්බිලියාකඩ හඳුන්වන්න පුළුවන්. ජනාධිපතිතුමන් මේ ප්‍රදේශයට ගිහිලා ජනතාවට ඒ ප්‍රශ්නවලට පිළිතුරු දුන්නා. ජනතාවගේ තිබ්බ ලොකුම දැවැන්තම ප්‍රශ්නයක් තමයි ඉඩම් ගැටලුව. ඒ වගේම පානීය ජල ගැටලුව. මේ හිඹිලියාකඩ වැවට හරියට වතුර ලැබෙන්නේ නැහැ. ඉතින් ජනාධිපතිතුමා ඒ සඳහා වැඩපිළිවෙලක් සකස් කරනවා කියලා සඳහන් කළා. ඉඩම්වල අයිතිය පිළිබඳවත් එතුමන් විශේෂයෙන්ම සඳහන් කළා සමීර. අර මේ නිලධාරීන්ට මේ ප්‍රශ්න කිව්වහම නිලධාරීන් මේ ප්‍රශ්න විසඳන්න උත්සාහ කරන්නේ තවත් ප්‍රශ්න ඇති කරනවා. මේ ජනාධිපතිතුමා කියපු එකම දේ තමයි ප්‍රශ්නයක් විසඳන්න තවත් ප්‍රශ්න එපා. මේ ජනතාවගේ ප්‍රශ්න විසඳන්නයි මං ගමට ආවේ කියන කාරණාව එතුමන් සඳහන් කළා. ඔය අතරදී අපි දැක්ක ජනාධිපතිතුමන් මේ නිවෙස් වලටත් යනවා සමීර. ගෙවල් වලටම ගිහිල්ලා ජනාධිපතිතුමන් මේ හැම වැඩ කටයුත්තකටම අවධානය යොමු කළා. මේ ඔබ දකින ඡායාරූපයේ විශේෂම මේ එතනට පැමිණි පිරිස් ජනාධිපතිතුමාට විශේෂම මේ දරුවෝ විඳින දුක් පීඩා ගැන මේ හැම දෙයක් ගැනම බොහොම ලොකුවට කතා කළා. ජනාධිපතිතුමන් මේ හැම දෙයකටම හැකි විදිහට පිළිතුරු ලබා දෙන්න උත්සාහ කළා කියලා තමයි ඊයේ දවසේ අපිට දැනගන්න ලැබුණේ. දැන් ඔය පාසල හිඹිලියාකඩ ප්‍රාථමික විද්‍යාලයේ ගුරුවරු 5 දෙනා ඉන්නේ. ගුරු හිඟයක් තියෙනවා.
ඒ අතරදී ජනාධිපතිතුමාලා නිවෙස් වලට ගියා මේ ප්‍රදේශයේ තියෙන නිවෙසුත් බොහොම මේ දුෂ්කරයි. කටුමැටි ගහපු අර වරිච්චි බිත්ති ගහපු ගෙවල් තියෙන්නේ. ඔව් නජිත් අපිට පුළුවන් බලන්න ජනාධිපතිතුමා කොහොමද මිනිස්සු එක්ක කතා කළේ, මිනිස්සු මොනවද ඇවිල්ලා ප්‍රශ්න විදිහට කිව්වේ, ඒ වගේම නිලධාරීන් මේවට දුන්න උත්තර මොනවාද අපි බලලා ඉමු. වැස්සේ නැද්ද? මේ කන්නේ එහා පැත්තට එන්නේ මේකට පුසලා පුළුවන් නම් වතුර පාරක් දාගන්න. කොහොමද දාන්නේ? අලුගන්න ජාස් දාන්න. ඒක බැරි ලොකු ප්‍රොජෙක්ට් එකක් බෑනේ. යාපිටිය. අපිට වෙන කිසිම දෙයක් නැතුවට කතා කරන්නේ මේ සලස්මක් අද නැද්ද කවදාවත්? බලලත් බෑ. ඉල්ලන්නේ මේ යටින් ඉඩම්? ඒක මොකක්ද? ඉඩම් බෙදුවේ නැද්ද? ඉඩම් ඒව නම් පුළුවන් සර් ඉඩම් කොමසාරිස්ට කියලා පුළුවන් සර් ඒ ඔක්කොම ඉඩම් ප්‍රශ්නේ ටෙක්නිකල් ප්‍රශ්නේ ඒක වෙන ප්‍රශ්නයක්. ප්‍රදේශයට පැමිණි ජනාධිපතිතුමා පිළිගැනීමෙන් අනතුරුව ජනතා ගැටලු විසඳීම සඳහා වන කතිකාව ආරම්භ වුණා. ඒ පැවැත්වුණේ හිමිලියාකඩ නාගවනාරාමේදී. අවට ප්‍රදේශය තුළු ගම්මාන 5ක ජනතාව ඊට එක්ව සිටියා. එහිදී ජනතාවගේ ගැටලුවලට සවන් දුන් ජනාධිපතිතුමා කියා සිටියේ ඉඩමකට හිමිකම් කීමට සෑම පුරවැසියෙකුටම අයිතියක් ඇති බවයි. එබැවින් විවිධ හේතු හෝ කරුණු ඉදිරිපත් නොකර අදාළ ඉඩම් අයිතිය සොයා බලා ජනතාවට ඒවායෙහි අයිතිය ලබා දීම සියලු දෙනාගේ වගකීම බව ජනාධිපතිතුමා කියා සිටියා. අක්‍රයක් සඳහා ලබා දෙන TSP සහ MOP ප්‍රමාණය ගොවියට ප්‍රමාණවත් නැහැ. කිලෝ 50 භාගයෙන්වත් අක්‍රයකට ලබා දෙන ලෙස කවුරුන් ඉල්ලා සිටිනවා. හැබැයි ඉතින් පොහොර වැඩියෙන් ගොවියෝ පොහොර දානවා වැඩි. ඒකයි වෙලා තියෙන්නේ. කරු ජනාධිපතිතුමනි ගිය සැරේ අපි 150ක් අඩු කරලා දුන්නා. මොකද එක රෝග වල ලංකාවේ කියන්නේ ගොවියන්ට ඕගොල්ලෝ දැනුවත් කරනවද මේ ගොවියෝ මේ පොහොර කොච්චර ගොවිජන සේවාවලින් එහෙම දැනුවත් කරනවා ඒක. දැන් ගවි ජනාධිපති TSP කියන්නේ මූල පද්ධතියට ගහන පොහොරක්. නමුත් අපිට අවශ්‍යතාවය තියෙන යූරියා සහ MOP. මේ මේගොල්ලන්ට කාබනික පොහොර ලබා දෙන්න. ප්‍රශ්නෙට තවත් ප්‍රශ්නයක් දාලා වැඩක් නැහැ. මේ ප්‍රශ්නෙට උත්තරේ ඒගොල්ලන්ට ලබා දෙන්න අර පොහොර දෙන්න නැත්නම් කාබනික පොහොර ටික ලබා දෙන්න. මෙම සාකච්ඡාවෙන් අනතුරුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා හිමිලියාකඩ ප්‍රාථමික විද්‍යාලයේ නිරීක්ෂණය කිරීමට දෙක් වුණා. ඉතින් මේ තමයි ඊයේ දවසේ ජනාධිපතිතුමා ගිහිල්ලා හිඹිලියාකඩට මේ ප්‍රශ්න ජනතාවට ඇහුම්කන් දුන්න විදිය එයා කරෙන් අපි ඔබට පෙන්නුවේ. ඉතින් ඔබේ ගමෙත් මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් ජනාධිපති කාර්යාලයේ ජනාධිපති ලේකම් කාර්යාලයේ දැනුවත් කරන්න පුළුවන්. ඉතින් ජනාධිපතිතුමා සැලැස්මක් හදලා ඇති ඉදිරියටත් ඒ ගම්වල දුෂ්කරතා විවිධ දුෂ්කරතා තියෙන ගම්වලට ඇවිල්ලා මේ ආකාරයෙන් ප්‍රශ්න විසඳන්න. ඒ වගේම ඉතින් මේවා ජනාධිපතිතුමාට ඉතින් ගොඩක් වැඩ තියෙනවානේ ඉදිරියේදී තව මේ හැමදාම ගම්වලට ගිහිල්ලා එතුමට මේ කාර්යයන්ම කරන්න හම්බ වෙන්නේ නැහැ. මේවා මේ ඉන්නවා දැන් දිස්ත්‍රික්කයේ නියෝජනය කරන කැබිනට් අමාත්‍යවරයා ඉන්නවා. ඒ වගේම රාජ්‍ය අමාත්‍යවරු ඇති, മന്ത്രിවරුන් ඇති. ඒගොල්ලෝ මේවා ආපහු ඉදිරියට ක්‍රියාත්මක කරගෙන යන්න, කන්ටිනියු කරන්න. එහෙම නැත්නම් හැමදාම මේ ගමට ගිහිල්ලා ප්‍රශ්න විසඳන්න ජනාධිපතිතුමාට සම්බන්ධ වෙනවට වඩා එහෙම කරනවා නම් හොඳයි. මේ නිලධාරීන් දැක්ක නේද නජිත් අර ඉඩම් ප්‍රශ්න ගැන කතා කරපු වෙලාවේ ඒක පුළුවන් මේ ඉඩම් කොමසාරිස්තුමාට කියලා වැඩේ කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ වෙනකන් ඒක කරන්න තිබ්බනේ නේද නජිත්? පැහැදිලිව ඒ දේවල් ඉටු කරන්න ඕනේ ජනතාව වෙනුවෙන්. ජනතාව ඡන්දය ලබා දීලා තියෙන ඒ කටයුතු ඉටු කරන්න. අර අපි දකින සමීර මේ දැන් විශේෂයෙන්ම ජනාධිපතිතුමා බොහෝ ප්‍රදේශවලට ගියාම මේ අර නිලධාරීන් මේ හරිස ඒක කරන්නම් අපි කරලා දෙන්නම් ඒ විදිහට කරාරින්න මගාරින්න උත්සාහ කරන හැබැයි ජනාධිපතිතුමා මේ ගැන පසු විපරමක් අනිවාර්යෙන් සිද්ධ කරනවා. එතුමම සඳහන් කළා මේ ඉඩම් දෙන්න මං ආයි පාරක් එනකොට නැත්තම් මං ආයි අහනකොට මේ ඉඩම් අයිතිය ලබා දීලා තියෙන්න ඕන කියන කාරණාවත් එතුමා මතක් කළා. අනිවාර්යෙන්ම අර ජනතාවගේ නායකයෙක් විදිහට එතුමා ඒ පසු විපරම සිද්ධ කරයි කියලා අපි විශ්වාස කරනවා. හොඳයි අපි සූදානම් විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව තවත් තොරතුරු රැසක් ඔබට කියන්න අපි ලෑස්තියි.
අද ලෝක ළමා දිනය වෙනුවෙන් අදත් සැමරුම් ගණනාවක් තියෙනවා. ඉතින් ඊයේ ජාතිකෝත්සවය තිබුණා. ඊට කලින් දවසේ පොය නිසා තමයි ඊයේ ජාතිකෝත්සවය පැවැත්වුණේ. ඒ වගේම ලක්හඬ අපේ සහෝදර මාධ්‍ය නාලිකාව සිංහල ගුවන්විදුලිය අද ලක්හඬ ලෝක ළමා දිනය පැවැත්වෙන්නේ හලාවත පම්බල දිමුතු පදනම් මූලස්ථානයේදී. ඉතින් ඒ ගැනත් ඔබට මතක් කරන්න ඕනේ. එතනට ආවොත් දරුවොත් එක්ක සතුටු වෙන්න විනෝද වෙන්න තෑගි භෝග දිනා ගන්න අවස්ථාව තියෙනවා. මේ අතරේ දරුවන්ගේ මේ ආදරය එහෙම නැත්නම් මව් සෙනෙහස ගැන කතා කරද්දී නජිත් අපිට විශේෂ ප්‍රවෘත්තියක් ගැන පහුගිය සති කිහිපේ කතා කරන්න වුණා. අද ලංකාදීපයේ ප්‍රධාන ඡායාරූපයක් එක්ක මේ කතාව වාර්තා කරනවා. සුනාමි දරුවාට තව මවක් හිමිකම් කියයි කියලයි ඒ අනුව ලංකාදීපය කියන්නේ. මේ ප්‍රවෘත්තිය අපි බලලයිමු. බලලා මේ දරුවගේ ඡායාරූපයක් එක්ක තමයි මේ කාරණය අද වාර්තා කරලා තියෙන්නේ. ඉතින් එහි යම් ආකාරයක නීත්‍යානුකූල භාවය සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා. ඊයේ නජිත් ළමා ආරක්ෂක අධිකාරිය සභාපතිතුමාත් එක්ක මේවා ගැන පැයක්ම කතා කරා. මෙවැනි කාරණා සම්බන්ධයෙන් නේද නජිත් මාධ්‍ය වාර්තා කරන විදිහ ඒ සම්බන්ධයෙන් කතා කළා. කෙසේ නමුත් අද ලංකාදීපයේ මේ ආකාරයෙන් මේ ඡායාරූපයත් එක්ක වාර්තා කරනවා. නූතන හුණුවටේ කතාව සමන්තුරේ උසාවියේදී අනිද්දා දිගහැරෙනවා කියලා තමයි කියන්නේ. හෙන්රි ජයසේනයන්ගේ අති විශිෂ්ට නිර්මාණයක් හුණුවටේ කතාව. ඔය හුණුවටේ කතාවේ නජිත් කියනවානේ මුදුගුණේ ඇති අය දරුවන් දිනිය යුතුවේ අර රියදුරු මනා වූ ලැබිය යුතු සේම ආශ්‍රිය කියලා. ඉතින් ඒ කතාව මතක් වෙනවා. මේ අනිද්දා උසාවියේදී සමන්තුරේ උසාවියේදී දිගහැරෙනවා කියලා මේ සම්බන්ධයෙන් වන මේ සියලු සිදුවීම් විභාග කරන්න නියමිතයි. සුනාමියෙන් අතුරුදන් වී වසර 10කට පසුව සිය මවයයි සඳහන් සමන්තුරේ කාන්තාවක සොයා පැමිණි මොහොමඩ් අක්‍රම් රිස්කාන් නැමැති 19 හැවිරිදි තරුණයා මේ පිළිබඳව මේ සිද්ධිය සම්බන්ධයෙන් අධිකරණයට අනිද්දා කරුණු වාර්තා කරන බව සමන්තුරේ පොලිස් ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක සුරවීර ජයලත් මහත්තයා කියනවා. ඒතකොට අනිද්දා හරියටම බලා ගන්න පුළුවන් කවුද අම්මා හරියටම කියන කාරණය. කෙසේ නමුත් මේ තමයි මව් සෙනෙහස දරුවෙක් සම්බන්ධයෙන් වන ආදරය නජිත් මේ ආකාරයෙන් නීති ඉදිරියේ ගිහිල්ලා විසඳ ගන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ අතර සමීර දැන් මේ මව්වරු දෙන්නට අමතරව දැන් මේ දරුවා හැදෙමින් හිටපු තවත් පවුලක් තියෙනවා. ඒ පවුලෙත් අම්මා කෙනෙක් ඉන්නවා, තාත්තා කෙනෙක් ඉන්නවා. ඉතින් බොහොම සංවේදී කාරණා මේ සිද්ධීන් විසඳන්න ගියාම අර ඇත්ත අම්මා කවුද? එතකොට දැන් මේ ඉදිරිපත් වෙලා දෙන්න ඉන්න අම්මලා දෙනගෙන් කවුද ඇත්ත අම්මා? එතකොට දැන් හදා වඩා ගන්න අම්මා තාත්තා මේ හැම දෙනෙක්ගෙම හිත තලන්නේ පෙලන්නේ නැති විදිහට ඉතින් මේ දේවල් සිද්ධ කරන්න වෙනවා කියලාත් අපි මතක් කරනවා. අද ලංකාදීපේ ප්‍රධාන ඡායාරූපය බවට පත් වෙලා තියෙන සමීර ඒ ඡායාරූපය. ඔය අතරේ අපිට පුළුවන් සමීර අද දවසේ අර දිනමින පුවත්පතේ සඳහන් කළ තිබ සමීර දැන් මේ වෙනකොට අපේ රටේ කොවිඩ් ආසාදිතයන් ගණන පිළිබඳව උඩ ඉහළ කෙළවරේම දිනමින පුවත්පත වාර්තා කරනවා. සමීර මේ දැන් අපේ රටේ කොවිඩ් ආසාදිතයන් ඉන්නේ 124ක්. ඒ ගැන විශ්වාස කරන්න පුළුවන් අර පහුගිය කාලේ 2000 ගණන් අපිට වාර්තා වුණා. සාමාන්‍යයෙන් එකවරකට උපරිමය මේ ප්‍රමාණය 800 900 දක්වා වැඩි වෙලා තිබ්බ. හැබැයි දැන් මේ වෙනකොට කොවිඩ් රෝගීන් ප්‍රමාණය 124යි, මරණ 13ක් සිද්ධ වෙලා තියෙනවා. සුව වූ පිරිස 3245ක්. අර ලෝකයේම කවුරුත් හිතුවේ නැහැ අපේ රටට මේ කොවිඩ් මර්ධනය අතින් දෙවෙනි තැනට එන්න හැකියාවක් තියෙයි කියලා. ගොඩක් අය කියපු කතා අතරේ මේ තිබ්බේ අපේ රටේ කරන ක්‍රමය අසාර්ථකයි. සමහරලාට විපක්ෂෙන් චෝදනා කළා මේ රට හරි වෙලාවට වැහුවේ නැහැ, එයාපෝට් එක වැහුවේ නැහැ. හැබැයි ඉතින් තාමත් එයාපෝට් එක වහලා තියෙන්නේ රට යන කට්ටියට. රටින් එන කට්ටියත් ගෙන්න ගන්න විශේෂයෙන්ම ශ්‍රී ලාංකිකයන් මේ පිරිස් නිරෝධායනයට ලක් කරනවා. සාර්ථකව ඒ කටයුතු සිද්ධ වෙනවා කියලා තමයි අපිට දැනගන්න තියෙනවා. ඒ අතරේ අද දිනමින පුවත්පතේ සමීර ප්‍රධාන සිරස්තලයට ඉහළින් වාර්තා කරන පුවතක් ඊයේ දවසේ පැවැත්වුණ අගමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් ලෝක ළමා දිනේ ඒ ජාතික උත්සවයේ එහිදී සඳහන් කරපු කාරණාවක් අද දවසේ දිනමින පුවත්පත මේ විදිහට ලියනවා. විශේෂයෙන්ම අපිට අවධානය යොමු කරන්න පුළුවන් සමීර දිනමින පුවත්පතේ අගමැතිතුමා කියන කතාවට අවධානය යොමු කළොත් එහෙම අද රටේ ඇතිව තියෙන අද රටේ ඇති ප්‍රශ්න අනාගත පරපුරට දෙන්න සූදානම් නැහැයි කියලා අගමැතිතුමන් කියන කතාව මහින්ද අලුත්ගෙදර මේ පුවත ලියන්නේ. අද වන විට අපේ මාතෘභූමියට යම් ප්‍රශ්නයකට මුහුණ දෙන්නේ නම් මේ ප්‍රශ්න කිසිවක් අනාගත දරු පරපුරට බහර දීමට සූදානම් නැති බව අගමැති මහින්ද රාජපක්ෂ මහතා පැවසුවා. මීට අවුරුදු 15කට පමණ පෙර තමා මේ රටේ ජනාධිපතිවරයා වශයෙන් බලයට පත්වන විට ජනතාව මත ප්‍රකාශ කළේ අපේ දා මුහුණ දුන් ප්‍රශ්න අනාගත පරපුරට බහර නොදෙන රටක් නිර්මාණය කරන බව සිහිපත් කළේ මහතා. අද
ඔවුන්ගේ අනාගතය උදා වී තිබෙන බවද එදා පරපුර මුහුණ දුන් ප්‍රශ්න අද තමා ඉදිරියේ සිටින දරුවන් මුහුණ දෙන්නට සිදු වී නොමැති බවද පැවසුවා කියලා ඊ බත්තරමුල අපේගම් පරිසරයේ පැවති ලෝක ළමා දින ජාතික උත්සවයේදී අගමැතිතුමන් මේ බව සඳහන් කළ බව තමයි අද දිනමින පුවත්පත තොරතුරු වාර්තා කරන්නේ. ඒ අතරදී සමීර අපිට පුළුවන් අද ඉංග්‍රීසි පුවත්පතකටත් අවධානය යොමු කරන්න. අපි ඩේලි නිවුස් පුවත්පතට අවධානය යොමු කළොත් අපි ජනාධිපතිතුමන් සම්බන්ධ ප්‍රවෘත්තියට අවධානය යොමු කළා. ඔය අතරදී දැන් මේ දවස්වල සමීර සිද්ධ වෙන වැඩක් තියෙනවා. ඒ තමයි අර පෙත්සම් 39ක් ඉදිරිපත් වුණා 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ අභියෝගයට ලක් කරමින් ශ්‍රේෂ්ඨාධිකරණයට මේ පිළිබඳව දැන් මේ වෙනකොට ඒ ශ්‍රේෂ්ඨාධිකරණ නඩු විභාගය පැවැත්වෙනවා. ඊයේ දවසේ 4 වෙනි දිනටත් මේ පිළිබඳ නඩු විභාගය පැවැත්වුණා. දැන් ලබන සඳුදා දවසේදී ආයි මේ නඩු විභාගය පැවැත්වෙනවා. පෙත්සම් විභාගය පැවැත්වෙනවා. ඔය අතරදී මතුවෙච්ච කරුණක් පිළිබඳව අද ඩේලි නිවුස් පුවත්පත මේ විදිහට ලියන්නේ ගාමිණී මාරපන PC tells to Supreme Court යනුවෙන් මේ no referendum need for 20th amendment 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයට ජනමත විචාරණයක් අවශ්‍ය නොවන බව ගාමිණී මාරපන ජනාධිපති නීතිඥතුමන් ශ්‍රේෂ්ඨාධිකරණයට පෙන්වා දුන්නා කියලා. අර පෙත්සම් 39 අභියෝගයට ලක් කරමින් අර මූලික කරුණු ගොනු කිරීමේ අවස්ථාවේදී තමයි එතුමන් මේ බව සඳහන් කරන්නේ. අධිකරණ වාර්තාකරු ලක්මාල් සූරියගොඩ අද ඩේලි නිවුස් පුවත්පතට මේ ප්‍රවෘත්තිය ලියන්නේ. further hearing fixed for Monday මේ දැන් මේ දිනවල සිද්ධ වෙන විභාගයේ ලබන සඳුදා දක්වා කල් තියලා තියෙනවා. දැන් මේ වෙනකොට පෙත්සම් බොහෝ ප්‍රමාණයක් පෙත්සම් 39ක් ඉදිරිපත් වෙලා තිබ්බා. ඒවාෙහි මූලික දේශන අවසන් කරන්නට කටයුතු කර තිබෙන බව තමයි ශ්‍රේෂ්ඨාධිකරණයේ පැත්තෙන් අපිට ඇහෙන තොරතුරු වලින් දැක ගන්න පුළුවන්. ඉක්මනින්ම මේ විභාගය අවසන් වෙලා තීන්දුවක් ලබා දීලා ජනතාවට යහපත් අනාගතයක් උදා කරන්න අර ජනතාව ඡන්දෙදි වරම දුන්නේ 19 අහෝසි කරන්න 20 ගේන්න කියලා. ඉතින් ඒ 20 ගේන්න ඉතාමත් ඉක්මනට හැකියාව ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. සමීර මොකද දැන් ඊයේ තිලක් මාරපන මහත්තයා මේ සම්බන්ධයෙන් පෙනී සිටියේ ජීඑල් පීරිස් අමාත්‍යවරයා වෙනුවෙන් අතුරු පෙත්සමක් ඉදිරිපත් කරමින් තමයි ඔහු මේ කාරණා සඳහන් කළේ. විශ්ව සම්බන්ධයෙන් විශේෂයෙන්ම ජනමත විචාරණයකට යන්න ඕන කියලා බොහොමයක් පෙත්සම් වල තියෙනවා. හැබැයි 13 ගෙනෙද්දිවත් මීට වඩා බරපතල කාරණයක් ඇතුළත්ව 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය අපේ රටට ගෙද්දිවත් මේ ව්‍යවස්ථාවට ඇතුළත් කරද්දිවත් ජනමත විචාරණයකට ගියේ නැහැ කියන කාරණය යන්න ඕනේ නැහැ කියන කාරණේ ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුවක් ලබා දීලා තිනවා. ඒ වගේම 19 ගේනකොටවත් ජනමත විචාරණයකට ගියේ නැහැ. ඇයි එහෙනම් 20ට මේ ආකාරයෙන් ජනමත විචාරණයක් ගේන්න කියන කාරණේ තමයි කරුණු දක්වමින් සඳහන් කළේ. අද ඒ පිළිබඳවත් මාධ්‍ය වාර්තා කරලා තියෙනවා. මේ අතරේ අද කියනවා දිනමින පත්තරයට ගියහම එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධන මහත්තයා ඔහු සඳහන් කරනවා 20 බුදුදහමට තර්ජනයක් කියලා. දිනමින අද ඒ සඳහා ඉඩකඩක් දීලා තිනවා. ඒ අනුව යෝජිත 20 වෙනි සංශෝධනය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් බුදුදහමට දී ඇති ප්‍රමුඛත්වයට තර්ජනයක් බව එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධන මහත්තයා කියනවා. ජනතා පරමාධිපත්‍ය බලයත් බුදුදහමත් ආරක්ෂා කිරීම වෙනුවෙන් එක්සත් ජාතික පක්ෂය අඛණ්ඩව සටන් කරන බව ඒ මහත්තයා කියනවා. මේක බෞද්ධ රටක් නෙමෙයි කියලා එතුමත් එක්කම එකට මේ හිටගෙන හිටපු ඉඳගෙන හිටපු පහුගිය රජයේ ප්‍රබල අමාත්‍යවරයෙක් සඳහන් කළා. ඉතින් එතුමට මුලින්ම කෝල් එකක් දීලා දැන්වත් බෞද්ධ රටක්ද කියලා එතුමගෙන් ඇහුවනම් ඊට වඩා වටිනවා. කෙසේ නමුත් එතුමා මේ ආකාරයෙන් සඳහන් කරලා තියෙනවා. මේ අතරේ 20 එපා සජබ 8 වෙනිදා හයිට් පිටියේ විරෝධතාවයක් කියලා දිනමින ඊට පහලින් රජිත් වාර්තා කරලා තියෙනවා. ඉතින් මේ ආකාරයෙන් ඔවුන් මේ ප්‍රජාතන්ත්‍රවාදයේ උපරිම ප්‍රයෝජන ලබා ගැනීමෙන් මේ විදිහට විරෝධතා පවත්වනවා. වගේම අධිකරණයට ඔබ කිව්වා වගේම පෙත්සම් 39ක් ඉදිරිපත් වුණා. ඒ වගේම පාර්ලිමේන්තුවේ වාද විවාද කරන්න පුළුවන්. මේ සඳහා අලුත් යෝජනා ගේන්න පුළුවන්. කාරක සභාව අවස්ථාවේ මේ සියල්ලක්ම සංශෝධනය කරන්නේ මෙන්න මේ කාරණා කියලා නීතිපතිවරයා අධිකරණයට දැනුම් දුන්නා. ඉතින් නීතිපතිවරයා කියන දේවල් පිළිගන්න පුළුවන්ද? පාර්ලිමේන්තුවේදී හදිස්සියෙන් හරි මේ മന്ത്രിවරුන් අමාත්‍යවරුන් එකතු වෙලා මේක සම්මත කරගත්තොත් කියන කාරණය ආපහු චෝදනාවක් විදිහට ආවා. ඉතින් ඒකටත් උත්තර දීලා තිබුණා. නීතිපතිවරයා නිකන් අධිකරණයට කරුණු වාර්තා කරන්නේ නැහැ. අමාත්‍යවරුන්ගෙන් කරුණු සියල්ලක්ම අහගෙන දැනගෙන තමයි අධිකරණයට කරුණු වාර්තා කරන්නේ. අපි කොලේ වහලා ගහන්නේ නැහැ කියන එක තමයි ආණ්ඩු පක්ෂය සඳහන් කරන්නේ. කෙසේ නමුත් රට වෙනුවෙන් අවශ්‍ය කරන නීති රීති රට වෙනුවෙන් අවශ්‍ය කරන වෙනස්කම් ගණනාවක් සිද්ධ විය යුතුයි. ජනාධිපතිවරයාට බලය ලැබෙන්න ඕනේ. රට ස්ථාවරව ඉදිරියට ගෙන යන්න නම් එහෙම තමයි ආණ්ඩුව සඳහන් කරන්නේ. අද මේ සියලු කාරණා මේ විදිහට පුවත්පත් වාර්තා කරනවා. මේ අතරේ නජිත් අපි මේ දරුවෝ ගැන කතා කරා පහුගිය දින කිහිපෙම. ඒ වගේම අදත් පත්තරවල තියෙනවා දරුවන් විශාල ප්‍රමාණයකට
ඛේදවාචකයක් බවට පත් වුණ එහෙම නැත්නම් ඔවුන්ට මව්පිය සෙනෙහස අහිමි වුණ සහෝදර සහෝදරයන් අහිමි වුණ කතාවක් කාරණයක් තමයි පාස්කුවරිදා බෝම්බ ප්‍රහාරය. මේ ප්‍රහාරය සම්බන්ධයෙන් ජනපති කොමිසම ඉදිරියේදී සාක්ෂි විභාග වෙමින් පවතිනවා. ආරක්ෂක ලේකම් හිටපු ආරක්ෂක ලේකම්වරයා හේමසිරි ප්‍රනාන්දු මහත්තයා කියන කාරණා මේ කොමිසම ඉදිරියේ අද වාර්තා කරනවා පුවත්පත්. නජිත් අපි දිවයින පත්තරයට ගියෝතින් දිවයින කියනවා හේමසිරි ප්‍රනාන්දු ජනපති කොමිසමේදී කියයි මෛත්‍රීගේ ප්‍රකාශය සාහසිකයි කියලා හේමසිරි ප්‍රනාන්දු මහත්තයා කියනවා. පාස්කු ප්‍රහාරයට තමා සහ හිටපු පොලිස්පති පූජිත් ජයසුන්දර මහත්තයා වගකිය යුතු බවට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් කරන ප්‍රකාශය සාහසික ප්‍රකාශයක් කියලයි ඒ අනුව හිටපු ආරක්ෂක ලේකම්වරයා හේමසිරි ප්‍රනාන්දු මහත්තයා කියලා තියෙන්නේ. අද ඒ සම්බන්ධයෙන් මේ විදිහට වාර්තා කරනවා. ඒ වගේම නජිත් අපිට දිනමින පත්තරයට යන්න පුළුවන්. දිනමිනත් මේ ගැන තොරතුරු අරගෙන එනවා. ඒ අනුව පාස්කුදා ප්‍රහාරය වනතෙක් සහරාන් ත්‍රස්තයක බව බුද්ධ්‍යංශ දැන හිටියේ නෑ කියලා ඔහු එතනදී කියනවා. ඉතින් සුභාෂණී සේනානායක තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. ඒ අනුව මෙරට සියලු බුද්ධ්‍යංශ සහරාන් හෂීම් ත්‍රස්තවාදියෙකු බව පාස්කුදා ප්‍රහාරය වනතෙක් හඳුනාගෙන නොසිටි බව හිටපු ආරක්ෂක ලේකම්වරයා කියන කතාවයි අද මේ ආකාරයෙන් අරගෙන එන්නේ. ඒ වගේම ලංකාදීපයත් අද මේ පිළිබඳව තොරතුරු කියනවා. මාත් පොලිස්පතිත් බිලි දෙකක් බවට පත් වුණා කියලා ඔහු මේ අවස්ථාවේ කියන තව කතාවක් ලංකාදීපයේ මේ ආකාරයෙන් අද අරගෙන එනවා. ඉතින් මේ ගැන සවිස්තරාත්මකව විස්තර අරගෙන එනවා අපිට දිනමින පත්තරේ මැද පිටුවකට යන්න පුළුවන් නම් ඔබට සමහර විට පෙන්වන්න පුළුවන් වෙයි. අද දිනමින 17 පිටුව මේ සම්බන්ධයෙන් වාර්තා කරනවා. පාස්කු ප්‍රහාරයට මාස 6කට පෙර සහරාන් නැල්ලීමට අවස්ථාව තිබුණා. හිටපු ආරක්ෂක ලේකම් කියනවා. හැබැයි ත්‍රස්තවාදියෙක් බව දැන හිටියේ නෑ. කෙසේ නමුත් මාස 6කට කලින් අල්ලන්න තිබුණා කියලා ඔහු කියනවා. හිටපු ආරක්ෂක ලේකම්වරයා එක්තරා කණ්ඩායමක් නිසා ජනපති මා සමග විරසක වුණා. මම වගේ තුන්ගුණයකින් නිලන්ත වග කියන්න ඕනි කියලා කියනවා. හිටපු ජනපති වෛරී ප්‍රකාශයක් කළා. පොලිස්පතිට කතා කළත් මට විස්තර ලැබුණේ නෑ. මේ ආදී කරුණු කාරණා දිගහැරනවා. ඉතින් මේ සියල්ලක්ම අවසානයේ ඛේදවාචකයක් බවට පත් වුණේ ඔබට මතක ඇති අප්‍රේල් 21 වෙනිදා පාස්කු ප්‍රහාරයේ සිදුවීම මුළු ලෝකයේම කම්පනයට පත් කළා. මේ ඒ සඳහා වගකිය යුතු පාර්ශවයන් කවුද කියලායි හොයලා බලන්නේ. ඒ ගැන අපි කාලයට බාර දෙමු. අතරේ සමීර අද දවසේ අපි දැක්ක මේ විශේෂයෙන්ම මේ අද දිනමින පුවත්පත වාර්තා කරන ප්‍රවෘත්තියක් ඒ තමයි මේ හිටපු ජනාධිපතිතුමන් මෛත්‍රීපාල සිරිසේන මහත්තයාගේ අත්සන යොදලා හොරට මේ විශේෂයෙන්ම ලිපි ලේඛන සකස් කරලා තිබ්බයි කියලා අද ඒ ගැන දිනමින මේ විදිහට ලියන්නේ. මෛත්‍රීගේ අත්සන CID හොරට ගහලාද කියලා ප්‍රශ්නාර්ථ ලකුවක් එක්ක වාර්තා කරනවා. විමර්ශනයේට හිටපු ජනපති ලේකම් උදය කොමිසමට කැඳවයි රෝෂන් තුෂාර මේ පුවත ලියන්නේ. යුද හමුදා බුද්ධි නිලධාරීන් රඳවා තබා ගැනීමේ නියෝග සඳහා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ අත්සන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් හොරට යොදා ඇති දැයි සොයා බැලීම සඳහා හිටපු ජනපති ලේකම් උදය ආර්.සෙන විරත්න මහතා සාක්ෂියට කැඳවන්නයි දේශපාලන පරිගැනීම් පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම ඊයේ දවසේ නියෝග කළා කියලා අර ඒ කාලේ අර දඬුවම් දෙන්න සෑහෙන දඬුවම් දෙන්න ඕනේ කියලා තමයි සමීර ගොඩක් වෙලාවට කිව්වේ. අර යුද හමුදා නිලධාරීන්ට බුද්ධ්‍යංශවල සමාජිකයන්ට දඬුවම් දෙන්න පහුගිය රජේ කාලේ කටයුතු කළා. ඉතින් මේ අත්සන හොරට ගහලා කියලා දැන් සැකයක් ඇති වෙලා තියෙනවා. මේ අත්සන ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්තයාගේ අත්සන එක ගැලපෙන්නේ නැති බව තමයි අධිකරණය සඳහන් කරලා තිබෙ. සමීර අර මේ අපිට බැලූ බැල්මටම සමහර වෙලාවට අත්සනක් හොර එකක්ද නැද්ද කියලා අඳුරගන්න බෑ. හැබැයි අධිකරණ නිලධාරීන්ට ඊට වැඩිය හැකියාව තියෙනවා. ඒ සඳහා විශේෂඥ දැනුම ඒ පුරුදු පුහුණු වෙච්ච බව තියෙනවා. ඉතින් ඒ හින්දා ඒගොල්ලෝ තමයි මේ දේ හොයාගෙන තියෙන්නේ. ඒ හින්දා අනිවාර්යෙන් මේ පිළිබඳ විමර්ශන පැවැත්වෙන බව තමයි අද දිනමින පුවත්පත සඳහන් කරන්නේ. ඒ අතරදී අපිට පුළුවන් දිවයිනත් අද ප්‍රධාන ප්‍රවෘත්තිය මේ ගැන කියනවා. අපිට බලන්න පුළුවන් නම් දිවයින අද ප්‍රධාන ප්‍රවෘත්තිය බවට අද ප්‍රධාන සිරස්තලයේ සමීර දිවයින පුවත්පත වාර්තා කරන අපිට විස්තර වැඩිදුරටත් ඉදිරිපත් කරන්න පුළුවන්. එක්නැලිගොඩ පැහැර ගැනීම හමුදා නිලධාරීන්ගෙන් ප්‍රශ්න කරන්න මෛත්‍රීගේ අත්සන හොරට ගැහුවාද ප්‍රශ්නාර්ථයත් එක්ක තමයි දිවයින වාර්තා කරන්නේ. කොමිසමේ සභාපති සැකපල කරනවා අත්සන හඳුනා ගන්න හිටපු ජනපති ලේකම් කැඳවයි කියලා යනුව කියනවා. ප්‍රගීත් එක්නැලිගොඩ පැහැරගෙන ගොස් අතුරුදන් කිරීමේ සිද්ධියට සැකපිට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්අඩංගුවට ගත් යුද හමුදා නිලධාරීන් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ රඳවාගෙන ප්‍රශ්න කිරීම සඳහා ඉදිරිපත් කළ රැඳවුම් නියෝගයේ ඇතිවකට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ අත්සන හොර අත්සනක් බවට සැක කරන බව පසුගිය රජයේ දේශපාලන පළගැනීම් පරීක්ෂා කිරීමේ ජනාධිපති කොමිසමේ සභාපති හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු උපාලි බේරත්න මහත්තයා කියනවා.
ඒ කතාව තමයි අද දිවයින මේ විදිහට වාර්තා කරන්නේ. එතුමාගේ බලය එක පැත්තකින් ගත්තා 19 වෙනි සංශෝධනය ගෙනල්ලා ඒ වගේම අත්සනත් මේ අතරේ හොරට ගහලා තිනවා. ඉතින් එතුමට අහු වුණා නම් මඩුවල්ගෙන් තලයි නේද නජිත්? ඔව් ඒ අතර සමීර දැන් මේ අපේ රටේ මේ මද්ද්‍රව්‍ය මර්දන වැඩපිළිවෙල ආදර්ශයට අරගෙන ඉඳමන්ද ඉන්දියාවෙනුත් අපිට ඒ පිළිබඳව තොරතුරු වාර්තා වෙනවා. මේ බලන්න මේ කුඩු ජාවාරමට ඈඳුණු බොලිවුඩ් තරු නවයකගෙන් ප්‍රශ්න කරයි කියලා අද දවසේ මේ විදිහට දිවෙන පොත්පතට ලියන්නේ. කීර්ති වර්ණකුල සූරිය ශාරුක්ගේ රසිකයෝ කේන්තියෙන් කියලා ඔය අතර තියෙනවා. දැන් අර අපේ රටේ වගේ නෙවෙයි සමීර. ඉන්දියාවේ නම් අර මේ බොලිවුඩ් තරු දේවත්වයෙන් අදහන පිරිසක් ඉන්නේ. ඉතින් ඒ හින්දා මේ ශාරුක් ખાන්ගෙන් ප්‍රශ්න කළා කියලා රසිකයෝ සෑහෙන කේන්තියෙන් ඉන්නවා කියලා තියෙනවා. මද්ද්‍රව්‍ය ජාවාරමට සහ මද්ද්‍රව්‍ය සාද පැවැත්වීම ගැන බොලිවුඩේ සුපිරි නළුවන් 9 දෙනෙකුගෙන්වා ප්‍රශ්න කරන ලෙස ඉන්දීය මද්ද්‍රව්‍ය නාශක ඒජන්සියේ ප්‍රධානී රකේෂ් අස්ගානා මහතා සිය නිලධාරීන්ට නියෝග කරලා තියෙනවා. මේ රන්බීර් කපූර්, ශාරුක් ખાන් ඒ වගේම තවත් අපිට මේ විදිහට දැක් ගන්න පුළුවන් මේ සම්බන්ධ වෙච්ච පිරිස් ගැන. ඒ අතරේ අපි කලිනුත් සඳහන් කළා ඩොනල්ඩ් ට්‍රම්ප් පිළිබඳව ට්‍රම්ප්ගේ මැතිවරණ ව්‍යාපාරය නවත්තලා නැහැ කියලා. අද දිවෙන පුවත්පත කියන කතාවක් ට්‍රම්ප්ට බිරිඳට කොරෝනා හේත් මැතිවරණ ප්‍රචාරක වැඩ නවතා නැහැ කියලා ওই විදිහට දිවෙන කියන අතරදී අපි ඉංග්‍රීසි පුවත්පතකට අවධානය යොමු කළොත් සමීර අද ඩේලි නිවුස් පුවත්පතේ පහළ කොටසේ ඡායාරූප විශේෂයෙන්ම ජනාධිපතිතුමන් අගමැතිතුමන් මේ ළමා දිනය වෙනුවෙන් ඉදිරිපත් කරපු පණිවිඩය අතරදී විශේෂ ඡායාරූපයකට සිද්ධියකට අවධානය යොමු කරන්න හිතුණා. මේ ඊයේ දවසේ බස් රථයක් ප්‍රපාතයකට පෙරලිලා අනතුරක් සිද්ධ වුණා. බස් goes down විදිහට තමයි මේ සිරස්තලය යොදන්නේ. 48 including 30 children injured. මේ මගින් 48 දෙනෙකු අතර කුඩා දරුවෝ 30 දෙනෙක් හිටියා කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. 48 people including 30 school children were injured when a bus skidded off the road and went down in the Hatton Diagama Road in Hatton yesterday. ඊයේ දවසේ Hatton Diagama ප්‍රධාන මාර්ගයේ තමයි මේ අනතුර සිද්ධ වෙන්නේ. විශේෂයෙන්ම මේ අනතුර සිද්ධ වුණේ ප්‍රපාතයකට බස් රථේ පෙරලිලා. ගොඩක් වෙලාවට මේ මාර්ගයේ අනතුරු සිද්ධ වෙන බව තමයි අපිට අපේ ප්‍රාදේශීය වාර්තාකරු ඊයේ දවසේදී සඳහන් කළේ. ඡායාරූපයත් එක්කම මේ බස් රථයට කොයි ආකාරයේ අලාභහානියක් සිද්ධ වෙලා තියෙනවද කියලා ඔබට දැක ගන්න පුළුවන්. බස් එක සම්පූර්ණයෙන්ම අනිත් පැත්තට පෙරලිලා. ඉතින් මේ තුවාල ලැබපු පිරිස මහනුවර ජාතික රෝහලට ඇතුළත් කළා කියලා අද ඩේලි මිරර් පුවත්පත මේ විදිහට සඳහන් කරනවා. සමීරාමයකට යනවා අනතුරුව තවත් තොරතුරු විස්තර පත්තරවල ගණනාවක් තියෙනවා. ඒ ගැන ඔබට කියන්න සූදානම්. අපි විරාමයෙන් අනතුරුව තවත් තොරතුරු ඔබට කියන්න සූදානම්. තව ඉස්සර ගණනාවක් තියෙනවා. නජිත් අපි ලංකාදීප අතරට යන්න. ලංකාදීපේ වාර්තා කරනවා අර කටාන මංකොල්ලේ සැකකරුවන් කිහිප දෙනෙක් අත්අඩංගුවට පත් වෙනවා. අද ඒ ගැන කියනවා කටාන කොල්ලේ පින්තාරු බාස්ලා රියදුරු 4ක් අත්අඩංගුවට මෝටර් රේයක් ඒ වගේම යතුරු පැදියක් ලක්ෂ 72ක රන් බඩු කිහිපයක් පොලිස් භාරයට ගන්නවා. තවත් 3 දෙනෙකු හොයනවා කියලා පොලිසිය කියනවා. අද ඒ සම්බන්ධයෙන් තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. සුජිත් හේවාජුල්ගේ සහ ශ්‍රීනාත් ප්‍රසන්න ජයසූරිය තමයි වාර්තා කරන්නේ. කටාන අක්කර 50 ප්‍රදේශයේ ව්‍යාපාර රැසක් හිමි කෝටිපති ව්‍යාපාරිකයෙක්ගේ නිවසට කඩා වැදුණු ආයුධ සන්නද්ධ කණ්ඩායමක් තමයි මේ වැඩේට සම්බන්ධ වුණේ. ඉතින් නිවසියන් බියවද්දලා ආයුධ පෙන්නලා කොල්ල කෑමේ සිද්ධිය. ඉතින් මේ සිද්ධියේ සැකකරුවන් කිහිප දෙනෙක් අත්අඩංගුවට ගන්නවා. ඒ වගේම මේ මංකොල්ලේට යොදාගත්ත මෝටර රථයක්, යතුරු පැදියක්, කොල්ලකා මුදල් වලින් රුපියල් ලක්ෂ 72ක මුදලක් ඇතුළු භාණ්ඩ ගණනාවක් හොයාගෙන තියෙනවා කියලා මේ ආකාරයෙන් විස්තර අරගෙන එනවා. නජිත් ඇත්තටම මම හිතුවා මේක මේ කරපු විදිහට අපේ පොලිසියට ටිකක් හොයාගන්න කාලයක් යයි කියලා. හැබැයි දවස් දෙකයි ගියේ 30 මේ සිද්ධිය වුණේ. දෙවෙනි දෙවනකොට මේ සැකකරුව හොයාගෙන අත්අඩංගුවට අරගෙනත් ඉවරයි. තව 3 දෙනෙක් ඉන්නවා. මොකද ඒ තරම් සූක්ෂම විදිහට තමයි කරලා තිබුණේ. මුහුණු ආවරණය කරගෙන ඇවිල්ලා ආරක්ෂක නිලධාරීන් වගේ සමහර විට මේ එවැනි හැසිරීමක් තියෙනවා කියලා කිව්වා. මාස්ක් එහෙම දාගෙන ඇවිල්ලා තිබ්බ කට්ටිය. ඔව්. සෞඛ්‍ය නීතිත් අනුගමනය කරලා තමයි ඇවිල්ලා තිබුණේ. ඉතින් මම හිතුවා මේ ඇවිල්ලා තියෙන විදිහට පොලිසියට ටිකක් අමාරු වෙයි කියලා. නමුත් ඊට වඩා අපේ පොලිසිය සූක්ෂමයි. ඒ තමයි අපේ හැකියාව පොලිසිය. ඒ හැකියාවට අපි ගරු කරනවා. අපේ උත්තමාචාරය හොරකම් වලට ඉඩක් දෙන්නේ නැහැ. මද්ද්‍රව්‍ය වලට ඉඩක් දෙන්නේ නැහැ. මේ රටේ ඒ සියල්ලක්ම නැති කරන්න පොලිසිය පෙරමුර අරගෙන තියෙන්නේ. ඒ ගැන අපේ උත්තමාචාරය. මේ අතරේ සමීර මේ විශේෂම කියන්නේ මේ හොඳ ආදර්ශයක්. හොරකම් කරන්න හරි මේ විදිහට තව සිදුවීමක් කරන්න හරි කෙනෙක් බලාගෙන ඉන්නවා නම් ලොකු ආදර්ශයක් පොලිසිය දුන්නේ. මොකද මේ වගේ දෙයක් කළ හැංගිලා ඉන්න බෑ. ඒ හින්දා කරන්න එපා.
ඔව් ඒ වගේම මං හිතුවා අර අනිත් ආදර්ශ වාක්‍යයයි කියලා හොරකම් කරන්න ගියත් මාස්ක් එක දාගෙන යන්න කියලා. මොකද අපි දැක්ක සමහර පහුගිය කාලේ අහු වුණ හොරු හින්දා එවැනි සිද්ධි ගණනාවක් වාර්තා වුණා. අර එක මිනිස්සෙක් ජයලද කොයිද සුදුවැල්ලේ මේ ඔහු හින්දා ආසාදිතයන් ගණනාවක් ඉන්පස්සේ එක දිගට වාර්තා වෙන්න පටන් ගත්තා. ඒ ගැනත් අපි මතක් කරන්න ඕනේ. මේ අතරේ ලංකාදීපේ කියනවා කොරෝනා නීති කඩා ගෙන්වූ සැප වාහන 300ක් රාජසන්තකයි කියලා 10 වෙනි පිටුවට ලංකාදීපේ වැඩිවිස තොරතුරු අරගෙන එනවා. කොරෝනා නීති කඩ කරලා තමයි මේ වාහන ගෙන්නලා තියෙන්නේ. ඒ ගැන අද කියනවා රාජසන්තක කරන්න පියවර ගන්නවා කියලා. ප්‍රභූවරුන් ව්‍යාපාරිකයන් ඇතුළු පුද්ගලයන්ගේ පරිහරණය සඳහා තමයි මේවා ගෙන්වලා තියෙන්නේ. වටිනාකම ගත්තොත් රුපියල් කෝටි 1000ක් ඉක්මවන බව සඳහන් කරනවා. මේ සම්බන්ධයෙන් රේගු මාධ්‍ය ප්‍රකාශක රේගු අධ්‍යක්ෂ සුනිල් ජයරත්න මහත්තයා කියනවා ආනයන පාලන රෙගුලාසි උල්ලංඝනය කරමින් මේ විදිහට වාහන ආනයනය කරලා තියෙනවා කියලා. ඉතින් එහෙම කරන්න හැකියාවක් නැහැ කාටවත්. කොරෝනා සමයේදී වාහන ආනයනය තහනම් කරලා තියෙනවා. වගේම ආනයන පාලන රෙගුලාසි තියෙනවා. මේ සියල්ලක්ම උල්ලංඝනය කරලා තමයි මේ සැප වාහන ගෙන්නලා තියෙන්නේ. පොඩි ඒවත් නෙමෙයි ප්‍රභූවරුන්ට ව්‍යාපාරිකයන්ට ඉතින් ඒව රාජසන්තක කරනවා කියලායි මේ ආකාරයෙන් වාර්තා කරන්නේ. ඒ වගේම නජිත් මේ වාහන ගෙන්නන්න නැති එක හින්දා දැන් සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක ලංකාවේ පරණ වාහන විකුණන එක ටිකක් මේ බරපතල දැනකට ගිහිල්ලා තියෙනවා. වාහනයක් අලුතෙන් ගන්න හිටපු අය දුකෙන් ඉන්නේ. අතරම වාහන මිල ගණන් ඉතාමත් ඉහළයි. අර කියන්නේ සමේ ගිනි ගණන් ගිනි ගණන් රුපියල් ලක්ෂ සාමාන්‍යයෙන් 30ට 32ට වගේ තිබුණ වාහන දැන් කියන්නේ 49යි 48යි මේ වගේ ගණන් වලට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඇමතුමා දිලුම් මමුණුගම් මහත්තයා මම දැක්ක පහුගිය සතියේත් කියලා තිබ්බා ළඟදී නම් ආනයනය කරන්නේ නැහැ කියලා. ඒ අනුව වාහනයක් අලුතෙන් කවුරු හරි ගන්න හිටියා නම් ඒ සිහිනය බොදවෙන් ලකුණු තමයි තියෙන්නේ. ඒ වගේම එතුමා කියනවා අපේ රටේ එකලස් කිරීමේ වාහන එකලස් කිරීමේ මේ කර්මාන්තය වෙනුවෙන් දිරිදෙනවා කියලා. ඒ වෙනුවෙන් තමයි මේ ආනයන සීමා පනවලා තියෙන්නේ කියලා එතුමා සඳහන් කළා. ඉතින් මේ කර්මාන්තයේ නිරත වෙලා ඉන්නවා විශාල පිරිසක්. ඒ අයට එකලස් කිරීමේ ඒ කර්මාන්තයට යන්න එහෙම වුණොත් සිද්ධ වෙනවා. ඒ ගැනත් අපි ඔබට මතක් කරන්න ඕනේ. මේ අතරේ ලංකාදීපයේ කියනවා පහලින්ම වම්පස වාර්තා කරනවා නජිත් හදිස්සි අනතුරකින් මොලේ මියගිය කතගේ වකුගඩු දෙකක් දෙදෙනෙකුට ජීවිතය ලැබෙයි කියලයි ඒ අනුව කියන්නේ මොනතරම් පිංගතේ වැඩක්ද මේ කරලා තියෙන්නේ කියලා ඔබ කල්පනා කරයි. හදිස්සි අනතුරකින් මොලේ මියගිය 53 හැවිරිදි කාන්තාවකගෙන් ඇයගේ එකම දියණියගේ කැමැත්ත මත ලබාගත් වකුගඩු දෙක මහනුවර ජාතික රෝහලේදී සහ අනුරාධපුර මහ රෝහලේදී පෙරේදා රාත්‍රියේ රෝගීන් දෙදෙනෙකුට බද්ධ කරලා තිනවා සාර්ථක සත්කම්. ඉතින් ඒ අනුව දෙදෙනෙකුට ජීවිතය ලැබ දෙන්න හැකියාව ලැබිලා තියෙනවා අපේ රටේ වෛද්‍යවරුන්ට. ඒ වගේම මේ මියගිය කාන්තාව ඇගේ දියණිය සියලු දෙනාටම බොහොම පිං කියලා අපි මතක් කරන්න ඕනේ. පැරදුණු മന്ത്രി රොත්තක් මාදි වලින් යන්න කල් ඉල්ලලා තියෙනවා. ඒගොල්ලන්ට නිල නිවාස දෙන්න බැරිලු. තාම පොඩ්ඩක් කල් දෙන්න කියලා තියෙනවා තව පොඩ්ඩක්. හැබැයි මහලේකම් බැහැ කියලා තියෙනවා කියලයි ලංකාදීපයේ තොරතුරු වාර්තා කරන්නේ. පව් නේද නජිත්? ඉතින් මේ ඇයට මේ පැරදුනාට පස්සේ යන්න එන්න තැනක්වත් නැහැ. ඉතින් ගමටත් යන්න බැරුව ඇති සමහර විට. මාදි වලින් යන්න බෑ කියලා තියෙනවා. තව පොඩ්ඩක් කල්ලා තියෙනවා. කෙසේ නමුත් මහලේකම් බැහැ කියලා තියෙනවා කියලායි ලංකාදීපයේ වාර්තා කරන්නේ. සෙවණගල සූදු පොලක් වටලන්න ගිය පොලිස් සැරයන්වරියට පහර දීලා බූරු මල්ලිකාත් ඇගේ දුවත් අත්අඩංගුවට කියලා තවත් ප්‍රවෘත්තියක් මේ විදිහට වාර්තා කරනවා. ඔය ගම්වල ඇතුළට ගියාම මේ වගේ දේවල් ඕන තරම් තියෙනවා. ඉතින් මේවා වටලන්න යන්න නිලධාරීන්ට මෙවැනි දෙයකට මුහුණ දෙන්න ලැබීම සෝචනීයයි. කෙසේ නමුත් නීතිය මේ අයට ක්‍රියාත්මක විය යුතුයි කියන දේ අපි මතක් කරන්න ඕනේ. අද ලංකාදීපයයි ඒ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන්නේ. මේ අතරේ නජිත් ලංකාදීප පත්තරේ සහ අනිකුත් පුවත්පතුත් මේ ගැන කියලා තිබුණා. සෑම වසරකමම 3000කට පියවරු පිළිකා තියෙනවලු අපේ රටේ. ඒ ගැන අද වාර්තා කරනවා. මම දැක්ක දිනමින පත්තරෙත් මේ සම්බන්ධයෙන් තොරතුරු විස්තර අරගෙන එනවා. විශේෂයෙන්ම මේ කාන්තාවන් සම්බන්ධයෙන් කතා කරද්දී පියවරු පිළිකා පිළිබඳව කතා කරද්දී අපේ රටේ ඒ සඳහා වෙන් වූ වෙනම ආයතනයක් වෙනම මධ්‍යස්ථානයක් නාරහම්බිට තියෙනවා. ඕනම කාන්තාවකට ඒ අදාළ වයස සම්පූර්ණ වුණාම ගිහිල්ලා පරීක්ෂා කිරීම කරගන්න පුළුවන්. ඉතින් සුවනාරී සායන තියෙනවා රෝහල්වල. මේවා නොදැනුවත්කම නිසා තමයි කාන්තාවන් මේ ආකාරයේ ප්‍රශ්න වලට ගැටලු වලට මුහුණ දෙන්නේ. කෙසේ නමුත් ඔබ මේ සම්බන්ධයෙන් දැඩි අවධානය යොමු කරන්න. දවසකට දෙදෙනෙක් පියවරු පිළිකා රෝගීන් වාර්තා වෙනවා. මාසෙකට 3000ක් වාර්තා වෙනවා නම් ඒ වගේම තවත් කිහිප දෙනෙක් මරණයටපත් වෙනවා නම් ඒ සෝචනීය කාරණයක්. ඒ නිසා
අපි ඔබට මතක් කරනවා ඒ සඳහා ඒ નિયમિત කාල සීමාව තුළදී පරීක්ෂා කිරීම කරගන්න කියන කාරණය සෞඛ්‍ය අංශ දැනුවත් කරනවා. ඒ ගැන අපි ඔබට මතක් කරනවා. නජිත් අද දවසේ සමීර ඩේලි මිරර් පුවත්පතේ අපි ප්‍රවෘත්ති කිහිපයක් තෝරගන්න හිතුවා. ඩේලි මිරර් පුවත්පතේ අපි ප්‍රධාන සිරස්තලයේ පිළිබඳව ඔබට සඳහන් කළා. ඒ අතරදී විශේෂයෙන්ම දැන් මේ කොළඹ නගරය ගත්තාම සමීර අර අති දැවැන්ත විශාල අවුරුදු ගාණක් පරණ ගස් එහෙම තියෙනවා. දැන් මේ ගස් කඩා වැටීමේ අවදානමක් මතුවලා තියෙනවා. 27 large trees uprooted in Colombo යනුවෙන් තමයි මේ සිරස්තලයේ study reveals several reasons. මේ විශේෂයෙන්ම මේ ගස්වල මුල් දැන් දිරන්න පටන් අරන් සමහර ගස් කඩන් වැටිලා තියෙනවා. In the last few days 27 large trees have been uprooted in Colombo owing to a number of reasons such as tree root decay, life expectations and මේ විදිහට වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. මේ ගස්වල ජීව කාලය විශේෂයෙන්ම ඉක්මවලා ගිහිල්ලා තියෙන සාමාන්‍යයෙන් ගහක් අවුරුදු 70ක් 80ක් විතර තියෙන. හැබැයි මේ සමහර ගස් අවුරුදු 100ක් විතර පරණ ගස් කොළඹ නගරේ පිහිටලා තියෙනවා. ඉතින් මේ දේවල් දැන් ටික ටික මුල් දිරාපත් වෙලා ගස් කඩා වැටීමේ අවදානමක් මතුවලා තිනවා. ඒ පිළිබඳව දැන් ඊයේ දවසේදී පරීක්ෂා කළා කියලා තමයි වැඩිදුරටත් තොරතුරු වාර්තා කරන්නේ අද ඩේලි මිරර් පුවත්පත. ඒ අතරදී සමීර අපිට තවත් ප්‍රවෘත්ති කිහිපයකට අවධානය යොමු කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේ චෝදනාවක් එල්ල වෙලා තිබ්බා නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමාට මේ එතුමාගේ මාමණ්ඩිය පිළිබඳව අර මේ විශේෂයෙන්ම මේ හරක් මස් ආනයනය සම්බන්ධයෙන් චෝදනාවක් එල්ල වෙලා තිබ්බා. ඒ ගැන අද දවසේ වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. මේ විදිහට මේ ඩේලි මිරර් පුවත්පත නාමල් refuses allegations over beef ban යනුවෙන් තමයි මේ සිරස්තලය යොදන්නේ. Rubbishes rumors that father-in-law to be involved in beef imports. නාමල් රාජපක්ෂ අමතුමාගේ මාමණ්ඩිය නැත්තං තිලක් වීරසිංහ මහත්මයා ශ්‍රී ලංකාවට මේ බීෆ් නැත්තං මේ හරක් මස් ආනයනය කරනවා කියලා කටකතා පැතිර ගිහින් තිබ්බ කියලා ඒ අසත්‍ය තොරතුරු බැහැර කරන බව තමයි නාමල් රාජපක්ෂ ඇමතිතුමා සඳහන් කරලා තියෙන්නේ. අද දවසේ මේ විදිහට ඩේලි මිරර් පුවත්පතේ පිළිබඳව තොරතුරු වාර්තා කරනවා. ඒ අතර සමීර අර 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව තොරතුරු ගණනාවක් අද දවසේ ජාතික පුවත්පත් වාර්තා කරලා තිබ්බා. ඒ තොරතුරු සියල්ලම අද දවසේ ඩේලි මිරර් පුවත්පතත් වාර්තා කරනවා. ඒ අතරදී අපි මේ දකින්නේ දිනමින පුවත්පත. දිනමින පුවත්පතෙත් මේ පිළිබඳව තොරතුරු පළ වෙලා තිබ්බා. සමීර දැන් 20 ගැන සමාජයේ බොහෝ දෙනෙක් කතා වෙනවා. 20 පිළිබඳව විශේෂයෙන්ම පක්ෂ විපක්ෂ අදහස් පළ වෙනවා. අද දවසේ ජාතික පුවත්පත් ඒ සියලු තොරතුරු මේ විදිහට වාර්තා කරලා තිබ්බා. සමීර ඔව් අපි කාටුන් බලන්න සූදානම්. විරාමයෙන් අනතුරුව සියලු කාටුන් ඔබට පෙන්වන්න අපි විරාමයකට ගිහින් එමු. ඔබ නැවතත් එකතු වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක. වෙලාව උදේ 6:57යි 7ට ළඟයි. අපි පත්තර විස්තර බැලුවා. අද දවසේ කාටුන් පිළිබඳව තමයි දැන් අවධානය යොමු කරන සූදානම් වෙන්නේ. සමීර අද දවසේ කාටුන් බලමු. ඔව් දිනමිනේ තියෙනවා දර්ශකයේ 4 වරන් කාටුන් එක. අපි එතනින් පටන් ගමු. ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් පාසු කොමිසමේදී කාරණයක් කියලා තිබ්බා. පොලිස්පතිවරයා ඉතින් ඒකත් එක්ක හිටපු පොලිස්පතිවරයා ඒ ගැන තමයි අද මේ කාටුන් එක තියෙන්නේ. ඔන්න කියනවා ජාතික ආරක්ෂාවට ප්‍රතිපත්තියක් තිබුණු බව පූජිත දන්නේ නැහැලු. ඒක ඉතින් ඒ කාලේ ආණ්ඩුව දන්නෙත් නෑනේ කියලා 4 වරන් කියනවා. පංකජ රුවින්දගේ සරදම් කාටුන් එක මෙහෙමයි තියෙන්නේ. දේශපාලඥයෙක් සහ සරදම් ඉන්නවා. ඇවිල්ලා කියනවා මොකද බම් මේ දේශපාලකයන්ට ගල් ගහන්නේ? මතකනේ රත්මලා නුන සිද්ධිය. පොල් කොහේ ගහන්නද සර්? පොල් ගහන්න බැරි හින්දා තමයි මේ ගල් ගහන්නේ. පොල් ගණන් කියලා පොල් ගන්න අය දන්නවා මාකට් එකට යන අය. ෆේක්බුක් කාටුන් එක ජයරත්න වික්‍රමසිංහගේ අද මෙහෙමයි තියෙන්නේ. පරිසර ඇමති කියනවා කැලේ කපන අයට නීතිය තදින් ක්‍රියාත්මක කරනවා කියලා. තද වැඩි හින්දා වෙන්න ඇති තව තවත් කපන්නේ. තදින්ම ක්‍රියාත්මක කරනවා නීතිය. තද වැඩි හින්දා වෙන්න ඇති තව තව කපන්නේ කියලා තමයි මේ ආකාරයෙන් මතක් කරන්නේ. සුවාරිස් කාටුන් එක දාස හපුවලානගේ හිටපු අගමැතිතුමා දැන් නම් පාර්ලිමේන්තුවේත් නැහැ එතුමා. රනිල් වික්‍රමසිංහ මහත්තයා. එතුමා වගේ කෙනෙක් ඉන්නවා. පොතක් ලියාගෙන නිදහසේ ඉන්නවා බං කියනකොට සුවාරිස් කියනවා එහෙනම් සර් කවුරු හරි සර් ගැන පොතක් ලියන්න කලින් සර්ම ලියන්න. සර්ම ලියන එක සර්ට හොඳයි. ඒ හින්දා සර්ම ලියන්න කියලා ඔන්න සුවාරිස් කියලා තියෙනවා. ඒතුමා කාටුන් එක තලංගේ මෙන්න මෙහෙමයි තියෙන්නේ. ඒතුමා ඉන්නවා ඇවිල්ලා කියනවා එක්කෙනෙක් වෘත්තියෙන් වෙදකම උසස්
උනාට ඒ උනාට බලයක් නෑනේ. වෘත්තියෙන් වෙදකම උසස්. ඒ උනාට බලයක් නෑ. තව ටිකක් පැහැදිලි කළොත් ડોක්ටර් කියනකොට කියනවා උදාහරණයක් ගත්තොත් මට පුළුවන් ද මහජන මුදලින් කුඩයක් ගන්න. නමුත් එතුමියට පුළුවන්. ඔය කුඩ ටෝච් කතාවක් සමාජ මාධ්‍යවල යනවා. ඉතින් ඒ ගැන ගෙනත් තිබ්බනේ සපෙත්. ෆෝන් ගෙනත් තිබ්බ. ෆෝන් ගැනත් තිබුණා. ඉතින් ඒකට උත්තරයක් දීලා තිබුණා. කෙසේ නමුත් ඒ කතාව තාමත් කාටුන් වල සමාජ මාධ්‍යයේ රස කතාවක් බවට පත් වෙලා තියෙනවා. මේ අතරේ ලංකාදීපේ තියෙන ඊළඟ කාටුන් එක අපි බලන්න සූදානම්. දාස අඳින්නේ මේ කාටුන් එකත් හිටපු සමාවන්න මේ වර්තමාන අග්‍රාමාත්‍යවරුන් දෙදෙනා ලංකාවේ ඉන්න සහ ඉන්දියාවේ මෝදි මහත්තයා ඉන්දියා අග්‍රාමාත්‍යවරයා අපේ අගමැතිතුමා ඉන්නවා 20 අතේ තියාගෙන. ඒ අතරේ මෝදි මහත්තයා අර මේ ඩ්‍රයිවිං ලයිසන්ස් චෙක් කරනවා. ඇස් පරීක්ෂාවන් කරනවා. මේ ඩ්‍රයිවිං ලයිසන් එහෙම ගන්න ගියාම මේ පරීක්ෂාව කරනවා නේද? මේ විදිහට. ඉතින් 13 ටිකක් ලොකුවට ඇඳලා තියෙනවා. 13ටම පේන්න තියෙනවා. ඒක ටිකක් පේන්න තියෙනවා. 13 වැඩිපුර පෙන්නනවා. 20 එතුමා අතේ තියන් හිටියට 13 තමයි මෝදි මහත්තයා පෙන්වන්නේ. ඒගොල්ලන්ට වැඩියෙන් ඕනි. ඒක වගේ අර පේන්නේ නැති හින්දාද මන් දන්නේ අලුත් ඇස් කණ්ණාඩි දෙකකුත් තියෙනවා. අර දෙකක් උඩින් තියෙන්නේ. දෙකක් අයින් කරලා පේන මේ ඇස් කණ්ණාඩි දෙකකුත් දීලා තියෙනවා. ඉතින් එහෙම එකක් තමයි අද ලංකාදීපේ 16 මේ ආකාරයෙන් ඇඳලා තියෙන්නේ. ශ්‍රීකාන්ත්ගේ දූපත අපි ඊළඟට බලන්න ලෑස්ති. මෙහෙමයි තියෙන්නේ. දැන් ටයර් හිඟයකුත් තියෙනවා කියලා සජිත් කියනවා බං. දැන් ටයර් හිඟයකුත් තියෙනවා කියලා සජිත් කියනවා බං. එයාගේ තාත්තගේ කාලෙත් හිඟ වුණා. හැබැයි පරණ ටයර්. දන්න අය මතකයි දන්නවා මොකද උනේ කියලා. ටයර් හිඟ වෙන්න හේතුව මොකක්ද කියලා. දින නිකම් පිච්චුවන නේද? ඒ කාලේ නිකම් පිච්චුවන නිකන් පිච්චුවා. නිකන්ද පිච්චුවේ කොහොමද උනේ? ඒ සියල්ල වැඩිහිටියෙක්ගෙන් එහෙම අහන්න දන්නේ නැත්නම් කොහොමද උනේ කියලා. දර්ශක අපුගේ අඳින තව කාටුන් එකක් දිනමින පත්තරේ තියෙනවා. අපි ඒ කාටුන් එක බලන්න හදන්නේ. ජනාධිපතිතුමා කියනවා විදේශ ආයෝජන වලට ශ්‍රී ලංකාව විවෘතයි කියලා. ඒකත් එක්ක ලංකාව කියන සිතියම පැත්තට විදේශ රටවල් වල අය විදේශ ආයෝජන අරගෙන ඩොලර්ස් අරගෙන මේ විදිහට ඔන්න එන හැඩක් තමයි පේන්න තියෙන්නේ. ඉදිරියේදී එහෙම වෙයි කියලා කියනවා. ළමා දිනය ගැන මේ කාටුන් එක ඊළඟට දිවයින පත්තරේ තියෙන්නේ. ජාත්‍යන්තර ළමා දිනය ලෝක ළමා දිනය අපි සමරන්නේ පළවෙනිදා. අදත් සැමරුම් ගණනාවක් තියෙනවා. ඉතින් මෙන්න බලන්න යම් ආකාරයක වැඩිහිටියන් දරුවන්ව රූකඩ බවට පත් කරගෙන තියෙනවා. ඉතින් ඒ අය තමයි නටවන්නේ. ඔවුන්ට ඔවුන්ගේ නිදහසේ සිතුවිලි වලට ඉඩකඩක් ලැබෙනවද? ඔවුන්ට ඔවුන්ගේ චින්තනයකින් ඉස්සරහට යන්න දෙනවද කියන ප්‍රශ්නාර්ථයත් එක්ක මේ කාටුන් එක ඇඳලා තියෙන්නේ. උදේ විමලසිරිගේ පුරසාරං අපි බලනවා. දෙන්නෙක් අතර කතාවක්. එක්කෙනෙක් ඇවිල්ලා කියනවා රේගුවේ විස්කි කන්ටේනරයක් වතුර වෙලාලු පුරන්. ඒකත් රංගිගේ වොඩ්කා වතුර වුණා වගේද සර්? මතකනේ රංගිගේ වොඩ්කා වතුර වන විදිය. ඉතින් ඒ වගේද කියලා ඔන්න අහලා තියෙනවා. ලංකාදීපේ අනේද කියන්නේ තලංගේ කවියත් එක්ක අපි අද වැඩසටහන මේ පත්තර වැඩසටහන පත්තරවල තියෙන විස්තර අවසන් කරන්න සූදානම්. මෙහෙමයි තියෙන්නේ. රාහුල් ගාන්ධිට පොලිසිය තඩි බෑවා ශ්‍රී ලංකාවේ නම් සිදුවෙනවද මේවා? ඒ සිදුවීම වරදක් හෝ හරි වේවා ලොකු පවුලක පුතෙක් ඇහුවද ගුටි කෑවා. ඒ සිදුවීම වරදක් හෝ හරි වේවා ලොකු පවුලක පුතෙක් ඇහුවද ගුටි කෑවා කියලා අද මේ ආකාරයෙන් ලංකාදීපේ තලං අනේද කියන්නේ කවිය ලියලා තියෙනවා. ලොකුද පොඩිද අදාළ නැහැ. වැරද්දක් කරෝතින් ගහලා තඩි බාලා හදන්න ඕනි. අර කියනවා නේද අපේ දෙමාපියෝ ඉස්සර නජිත් කියනවා පිටින් ගුටි කන්න කලින් ගෙදරින් මේ හොඳට ගුටි කාලා හැදුවොත් පිටින් ගුටි කන්න වෙන්නේ නැහැ කියලා. ඉතින් එහෙම ප්‍රශ්නයක් දන්නේ මේ විදිහට මේ කවියෙන් ලියලා තියෙන්නේ. කෙසේ නමුත් ඉන්දියාවේ කතාවක් ආදර්ශයට අරගෙන තමයි මේ කතාව මේ විදිහට අරගෙන අවිල්ලා තියෙන්නේ. නජිත් හොඳයි සමීර, අපි සූදානම් වෙන්නේ විරාමයක් ලබා ගන්න. විරාමයෙන් පස්සෙත් එකතු වෙන්න සූදානම් වීකෙන්ඩ් සන්ෂයින් එක. ඔබ නැවතත් එකතු වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක. දැන් මේ ආරම්භ වුණේ ඔක්තෝබර් මාසේ. දැන් අද දවසේ ඔක්තෝබර් මාසේ 3 වෙනිදා. ඔක්තෝබර් 1 වෙනිදා ලෝක ළමා දිනය, ලෝකයක්ම ළමුන් වෙනුවෙන් කතා කරන දිනය. ඊයේ දවසේ ලෝක ළමා දිනය වෙනුවෙන් ජාතික උත්සවය පැවැත්වුණා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන්. මෙවර ළමා දිනයේ තේමාව අපේ රට අපේ දෑතින්
පුංචි දරුවන්ගේ දෑතින් රටක් හැඩ වෙනකොට ලස්සන වෙනකොට ඒක කොච්චර වටිනවද. අපි ළමයින් ගැන දරුවන් ගැන කතා කරන සූදානම් මේ අඩහොරාවේ අපි මැදිරියට ආරාධනා කළේ බොහොම විශේෂ කෙනෙක්ට. ඔබ දැක්කාම හඳුනන කෙනෙක් මානව හැකියාව විශේෂඥ පුහුණුකරු සනත් ගමගේ මහත්මයා අපිත් එක්ක එකතු වෙන ඔබතුමන්ට සුබ දැසනක්. අයිබෝන් සුබ දැසනක්. සනත් මහත්මයා මේ පුංචි දරුවෝ මල් වගේ අපි පටන් ගන්නෙම මේ කියමනත් එක්කනේ රටක් ලෝකයක් සනසන පුංචි දරුවෝ අනාගතයේ තීරණය කරනවා රටක ජාතියක පැවැත්ම පිළිබඳව පුංචි දරුවෝ මේ තීරණාත්මක සාධකයක්. දැන් අපි දරුවෝ ගැන වැඩියෙන් කතා කරනවා ITN මාධ්‍යජාලය අද දවසේ ලෝක ළමා දිනය වෙනුවෙන් වැඩසටහනක් සංවිධානය කරලා තිනවා. ලක්හඬ ගුවන් විදුලියේ ළමා දිනය සමරනවා අද දවසේදී. මේ සියලු කාරණා එන්නේ ළමා දිනයත් එක්ක. සනත් මහත්තයා මේ ළමා දිනය කියන දේ විශේෂයෙන්ම මේ අවුරුද්දට එක දවසක් තිබ්බහම ඇද්ද පුංචි දරුවෝ ගැන සමරන්න? අවුරුද්දකට එක දවසක් තියෙන්නේ ඒක හයිලයිට් කරන්න මිසක සමරන්න නෙමෙයි. ඒ කියන්නේ සුවිශේෂ අවධානය දැන් සියලු දෙනාම යොමු කරනවා ඔක්තෝබර් 1 වෙනිදා. හැබැයි අපි හැම කෙනෙක්ම කැමතිනේ අපේ හෙට දවස අපේ අනාගතය ලස්සන වෙනවනම්. අපි මොන වයසක හිටියත් අපි කැමති අපේ හෙට දවස ලස්සන වෙනවනම්. අපේ හෙට දවස ලස්සන කරන්න පුළුවන් අපේ දරු පැටවුන්ට විතරයි. මොකද ඔවුන් තමයි හෙට දවසේ අපේ නායකයෝ වෙන්නේ, ඔවුන් තමයි මාධ්‍යවේදීන් වෙන්නේ, ඔවුන් තමයි ලෝකෙ මෙහෙවන්නේ. අපි වයස්ගත වෙනකොට අපි වැඩිහිටි පරම්පරාව වෙනකොට අපි මොනවත් කරගන්න බැරි වෙනකොට දරුවෝ තමයි මේ ක්‍රියාකාරී පුටුවට එන්නේ. ඒ හින්දා අපි අපේ අනාගතය ගැන හිතනවා නම් මගේ අනාගතය ගැන හිතනවා නම් මම කළ යුත්තේ මගේ දරුවෝ ගැන හිතන එක, මගේ දරුවන්ට දෙන්න පුළුවන් හොඳම දේ දෙන එක. අර පුංචි දරුවෝ මේ අනාගතේ රටක ලෝකයක පුංචි හිත් හරියට නිකන් අර මල් වගේ. මල් කියන්නේ අර අල්ලනකොට මේ පොඩි වෙන තැලෙන පෙරලෙන මේ ගතියක් තියෙන දෙයක් නේ. පුංචි දරුවන්ගේ හිතත් ඒ වගේ. පුංචි දරුවන්ගේ හිත හදන වැඩේදී සනත් ගමගේ මහත්මයා කොයි විදිහටද අපි වැඩිහිටියෝ විදිහට පොඩි දරුවොත් එක්ක ගනුදෙනු කරන්න ඕනේ? වැරදි ආකල්පයක් තියෙනවා මේ ලෝකේ දරුවෝ වෙනුවෙන් හොඳම දේ කරන්න නම් දරුවන්ට ආදරය වෙන්න කියලා. ඒක වැරදි කියමනක්. මේක පිළිබඳව කරපු විද්‍යාත්මක සොයා ගැනීම් වලදී කියන්නේ දරුවෙකුගේ මානසික ශක්තිය, දරුවෙකුගේ දේ හදන්න, දරුවෙකුගේ ඔළුව හදන්න නම් ඔබ දරුවාට දෙන ආදරයට වඩා වැඩිපුර ආදරය දෙන්න ඕනේ තව කෙනෙක් ඉන්නවා. ඒ තමයි බිරිඳ සැමියාටත්, සැමියා බිරිඳටත්. අම්මයි තාත්තයි දෙන්නට දෙන්න ඉතාමත්ම ලොකු ආදරයකින් ඉන්නවා නම් ඒ දරුවා සුරක්ෂිතයි. ඊයේ යම්කිසි ජාතික පාසලකදී ගුරුවරයෙක් මට අපූරු කතාවක් කිව්වා. අපූරු කිව්වා සමාවෙන්න වචනෙට සිත් ගන්නා සිත් හුඟක් බිඳෙන සුළු කතාවක් මං සමාවෙන්න උදේ පාන්දරම කියනවාට. මේ ගුරුවරයා එක දියණියකගෙන් අහනවා පුතේ දැන් කොහෙද ගෙවල් තියෙන්නේ වගේ කියලා. මේ දියණිය කියනවා අවුරුදු 16ක දියණිය කියනවා සර් මට ගයක් නැහැ කියලා. ඊට පස්සේ මේක පුදුමයි. ඊට පස්සේ අහනවා ඇයි පුතේ එහෙම කියන්නේ? ඇයි නැහැ කියලා කියන්නේ? එතකොට ඇය කියනවා මම දන්නේ මගේ තාත්තා කවුද කියන්න. අම්මා ඉන්නේ රට. එතකොට ඔයා ඉන්නේ ආච්චිත් එක්කද? ආච්චි කෙනෙක් එක්ක තමයි ඉන්නේ. අම්මගේ ආච්චිද? අම්මගේ අම්මද? තාත්තගේ අම්මද? නෑ ඒ දෙන්නගේම අම්මා නෙමෙයි. මේ රටේ දැන් සමහර පාසල් වලට මම ගියාම වැඩමුළු වලට අපි ඉස්සර කරනවා පේරන්ටින් කියලා කොටසක් කරනවා. අම්මයි දරුවයි ළඟ තියාගෙන මේ බොන්ඩ් එක හදනවා, අම්මගේ දරුවගේ බොන්ඩ් එක. දැන් සමහර පාසල් වලට මට ගියාමම කියන කතාව තමයි ඒක කරන්න එපා මෙහි. මොකද මේ පාසලේ ඉන්න දරුවන්ගෙන් 120ක් 125කට එක්ක අම්මා නැහැ, එක්ක තාත්තා නැහැ, එක්ක දෙන්නම නැහැ කියන එක. ඉතින් අපිට අපේ සුහ විහරණය ගැන සිතා අපි ඇත්තටම අම්මා තාත්තා වෙන් වෙන්න හිතනවා නම් මේ වගේ දවසක චුට්ටක් හිතන්න මේ දරුවන්ට දෙන්න පුළුවන් නරකම දේ තමයි ඔබ දෙන්නේ. අද සමාජයේ සනත් මහත්මයා මේ අපි දකින ප්‍රධානතම ගැටලුවක් තමයි මේක. අර දැන් දෙමව්පියෝ හිතනවා මේ අපි දෙන්න ගැළපෙන්නේ නැහැ. හැබැයි මේ ගැළපෙන්නේ නැහැ කියලා හිතන්නේ අවුරුදු 10ක් 15ක් ආදරය කරලා විවාහ වෙලා දරුවොත් හම්බුනාට පස්සේ දරුවා ගැන හිතන්නේත් නැහැ. අනාගතය පිළිබඳ දරුවාගේ මේ දෙන්න ඩිවෝස් වෙනවා, දික්කසාද වෙනවා. ඊට පස්සේ දරුවා තනි වෙනවා. මේක සමාජයේ බොහොම ප්‍රධාන මාතෘකාවක් බවට පත් වෙලා තියෙන අද දවසේ. දරුවා කොයි විදිහටද මේ වගේ වෙලාවද මේ තනි වෙන්නේ? අපි ඒ ගැනත් කතා කරමු. දරුවන්ට වෙන්න පුළුවන් ලොකුම අසාධාරණේ තමයි මේක. මොකද දරුවට එතනින් එහාට කියන්නේ අම්මගේ සෙනෙහස ආදරේ හම්බෙනකොට රැකවරණය හම්බෙන්නේ තාත්තගෙන්. එතකොට මේ දෙන්නගේ සංකල්පය තමයි දරුවෙකුගේ පූර්ණ පෞරුෂය වර්ධනය කරන්න හේතු වෙන්නේ. ඊළඟට
දරුවා ලෝකෙ දකින්නේ තාත්තගෙන්. දරුවා ආදරය ලබන්නේ සංගීතය ලබන්නේ මේ සියලු දේ ලබන්නේ අම්මගෙන්. ඒතර මේ සංකල්පනේ හුඟක් වැදගත්. දැන් අපි බෝල් ඩාන්ස් එකක් කරනකොට අපි අපේ පාර්ට්නර් එක ස්ටෙප් එකට අනුව අපි වෙනස් වෙනවනේ. ඉතින් ඔබ කිව්වා වගේම අවුරුදු 10ක් විතර ආදරය කරලා මේ විවාහ වුණාන් පස්සේ දෙයියන්ගේ නාමයට දරුවන්ගේ නාමයෙන් ඒ කියන්නේ දරුවෝ වෙනුවෙන් ඔබ ඒ කමිට්මන්ට් එක දුන්නා නම් ඒ දික්කසාදේ කියන දේ ගැන හිතන්න එපා. මොකද මේ දරුවෝ වෙනුවෙන් එකට ජීවත් වෙන්න. ඒක කරන්න පුළුවන්. අනිත් එක මේ ඔබට හමු වෙලා ඉන්න පාර්ට්නර් ඔබට හම් වෙලා ඉන්න සහකාරියට මෙත් වඩන්න බැරි නම් ඔබ වෙන් වෙන්න හිතනවා නම් මං දකින්න ඔබ අපරාධකාරයෙක් විදියට. සරත් මාමේ පොඩි ප්‍රශ්නයක් මේ දැන් සමහරලාට දෙන්නෙක් විවාහ වෙනකොට හිතනවා මේ හිත් දෙකම එකට ගැලපෙන්න ඕනේ මේ දෙන්නම එක්කෙනෙක් බවට පත් වෙනවා විවාහයෙන් පස්සේ කෙලේ තත්ත්වය කොහොමද විවාහ වුණාම දෙන්න එක්කෙනෙක් වෙනවද නැත්නම් ඒ දෙන්න දෙන්නෙක්ද දෙන්නව තේරුම් අරන් ඉස්සරහට යන්න ඕනේද මොකක්ද ඇත්ත මේ චීනි කතාවක් හොඳේ අත මෙහෙම අත් දෙක මෙහෙම ගන්න මම ඔබට ආරාධනා කරන අත් දෙක මෙහෙම ගන්න කියලා මේ තමයි අපේ අම්මයි තාත්තයි මේ තමයි අපේ දරුවෝ මේ තමයි අපේ සහෝදරයෝ මේ තමයි අපේ විවාහක සහකරුව සහකාරිය මේ මැද ඉන්නේ අපි වැඩිපුරම ආදරය වෙන්න ඕනේ කෙනා මේ මැද ඉන්න වැඩිපුරම ආදරය වෙන්න ඕනේ කෙනා අපේ ආත්මය මම මගේ ආත්මයට හුඟක් ආදරේ නම් මේ ඇඟිල්ල හරවලා ගන්න මේ අනිත් පැත්තට මගේ පැත්තටම අපි ඇඟිල්ල හරවලා ගන්නවා මගේ පැත්තටම දැන් බලන්න මෙහෙම තියාගෙන මේ මාපට ඇඟිලි දෙක අයින් කරන්න පුළුවන්. ඒ කියන්නේ අම්මා තාත්තා අයින් වෙනවා. දරුවෝ අයින් වෙනවා. සහෝදරයෝ අයින් වෙනවා. පාර්ට්නර් අයින් කරන්න බෑ. පාර්ට්නර් අයින් කරන්න බෑ. පාර්ට්නර් අයින් කරන්න නම් ඔබට ආදරේ නොවිය යුතුයි. මා මේ කතා කරන්නේ මේ ඔබේ තියෙන සිත ගැන නෙමෙයි හැබැයි ඔබේ තියෙන ආත්මය ගැන. කියන්නේ සුපහන් සිත ගැන. මේ සුපහන් සිත වෙනුවෙන් ඔබට කරන්න පුළුවන් හොඳම දේ මොකද මේ විවාහය කියන දේ සිදු වෙන්නේ යම්කිසි හේතුවක් ඇතුව. එතකොට මේ හේතු ගැන හොයමින් මේ අඩුපාඩු දකිමින් ඉන්නේ නැතුව මේ ඔබ මේ ගොඩනගපු පවුලේ ඔබේ දරුවන්ට දෙන්න ඕනේ දේ මේ දරුව වෙනුවෙන් හොඳම හෙට දවසක් ගොඩනගන්න. මේ දේ කරන්න පුළුවන්. සමහරට හැබැයි අම්මා හෝ තාත්තා මිය යන්න පුළුවන්. නැති වෙන්න පුළුවන්. රට යන්න පුළුවන්. අපිට මොහොතක් දෙන්න සරත් මහත්මයා අපි සූදානම් වෙලා බලන්න විරාමයකුත් අරගන්න. අපි විරාමයෙන් පස්සේ එකතු වෙමු. වීකෙන්ඩ් සන්ෂයින් එක තව ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඔබට එකතු වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක අද දවසේ වීකෙන්ඩ් සන්ෂයින් අපි මේ සාකච්ඡාවට එකතු වෙන්නේ මානව හැකියාව විශේෂඥ පුහුණුකරු සනත් ගමකේ මහත්මයා අපි මේ පුංචි දරුවෝ ගැන තමයි කතා කරමින් හිටියේ ඔක්තෝබර් මාසෙ කිව්වහම පුංචි දරුවන්ට ගොඩක් ලොකු අවධානයක් යොමු වෙනවා හැබැයි මේ දරුවෝ වෙනුවෙන් එක දවසක් ප්‍රමාණවත් නැහැ දරුවෝ වෙනුවෙන් කාල සීමාවක් ප්‍රමාණවත් නැහැ මුළු ජීවිතේ පුරාම අපේ දරුවෝ ගැන කතා කරන්න ඕනේ අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් වුණාම සනත් මහත්මයා මේ සමහර වෙලාවට හිතනවා මේ අපි කැමති දේ අපේ දරුවෝ කරන්න ඕනේ අපිට ඕන දේ තමයි අපේ දරුවෝ කරන්න ඕනේ අපි කැමති තැනට තමයි දරුවෝ යන්න ඕනේ කවදා හරි වෙන්න ඕනෙත් අපි කැමති කෙනෙක් වෛද්‍යවරයෙක් ඉංජිනේරුවෙක් මේ වගේ දේවල් හිතනවා හැබැයි පුංචි දරුවන්ව තේරුම් අරගෙන ඉස්සරහට යන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා පුංචි දරුවගේ හැකියාව කැමැත්ත මේ හැම දෙයකම ඉඩ දීලා ගමනක් යන්න පුළුවන් නම් ඒකේ දරුවටත් කරන ලොකු සාධාරණයක් කියලා අපි හිතනවා ඇයි ඇත්තටම දරුවෙක්ව තේරුම් ගන්න ඕනේ මම දකිනවා අපේ රටේ ලෝකෙ වෙන රටවල් පිළිබඳ අත්දැකීම් එක්ක බලනකොට අපේ රටේ තියෙන දරුණුම ඛේදවාචකය සහ දරුණුම අපරාධය තමයි දරුවෝ වෙනුවෙන් කරන දරුවන්ට ලේබල් ඇලවීම. දැන් මට එන දුරකථන පණිවිඩ වලින් සාමාන්‍යයෙන් 50% විතරම පටන් ගන්නේ අනේ මගේ ළමයා හරි දුර්වලයි. මගේ ළමයා හරි දුර්වලයි කියලා තමයි පටන් ගන්නෙ. එතකොට ගුරුවරු සහ දැන් අකුරු ලියන්න කියන්න බැරි දරුවෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් අකුරු වරදින දරුවෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් අවබෝධයේ චුට්ටක් අඩු දරුවෙක් ඉන්නවා නම් හැමතිස්සෙම ගුරුවරු බලන්නේ අධ්‍යාපනයේ පැත්තෙන් බලලා දුර්වලයි කියලා කියනවා. ඊට පස්සේ ඒක අම්මයි තාත්තයිත් ඒක පිළිගන්නවා. ඒක සාධාරණ කරනවා. දැන් මෙන්න මෙහෙම හිතන්න. දැන් ඔබ දන්නවා දිනපතා ප්‍රවෘත්ති ලියන කතෘවරයෙක් ඉන්නවා නම් ඔහු දිනපතා ලියන ගානටනේ ඔහු උපයන්නේ. හැබැයි දැන්වීමක් ලියන කෙනෙක් වචන 3ක් ලියනවා මාස 3කට සැරයක්. වචන 3ක්. මේ වචන 3 ආදායම සමහරට අර ලේඛකයා අවුරුදු 2කට උපයන ආදායමටත් වඩා වැඩි වෙන්න පුළුවන්. ඔබේ දරුවා ලියන්නෙම නැත්තම් හුඟක් අඩුවෙන් ලියනවා නම් ඔහු සිතන්නෙක් වෙන්න පුළුවන්. ඔහුට හුඟක් නිර්මාණශීලී මනසක් තියෙන කෙනෙක් වෙන්න පුළුවන්.
එතකොට අපි කොච්චර අසාධාරණයක්ද මේ දරුවගේ ඉරණම අපි කොච්චර වෙනස් කරනවද අර අපිට ඕන ලේඛකයා හැදීම තුලින්. තව දැන් හුඟක් වෙලාට ඩිස්ලෙක්සියා වගේ කියන රෝගී තත්වයකදී මේක රෝගී තත්වයක් කියන එක මම නම් පිළිගන්නේ නැහැ. ඩිස්ලෙක්සියා කියලා කියන්නේ අකුරු වරදින එක. ඒ කියන්නේ එක්ක අකුරු පෙරලලා ලියනවා එහෙම නැත්නම් අකුරු වරද්දලා ලියනවා. දැන් මම පුංචි කාලේ මට අකුරු ලියා ගන්න බෑ. මම අකුරු ලියනවා වැරදි. ඉතින් හැම දවසකම මට හම්බෙච්ච ලේබල් එකත් ඕකමයි. ඒතර මම 10 පන්තියට ඇවිල්ලා මගේ ජීවිතය වෙනස් කරපු ශ්‍රේෂ්ඨ ගුරුවරයා මට හම්බෙන කල්පූප රත්නායක මහත්තයා හම්බෙන කල මම හිතාගෙන හිටියෙත් මම දුර්වලයෙක් කියලා. ඉතින් මම දැකලා තියෙනවා මගේ රටේ ඕන තරම් දරුවෝ ඉන්නවා. ලකුණු 10ට 20ට වඩා අඩුව ගන්න දරුවෝ ලෝකේ වෙනස් කරපු දරුවෝ. ලෝකේ ලංකාවේ ඉතාමත්ම වැදගත් දරුවෝ. දැන් අපි හිතුවොත් මහාචාර්ය ගාමිණී රණසිංහ කියලා කියන්නේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ එතුමා තමයි ලංකාවේ ඉන්න ලාබාලම මහාචාර්යවරයා. හැබැයි එතුමාට අකුරු ලියා ගන්න කියන්න බැරුව ශිෂ්‍යත්ව ලකුණු 14යි. සාමාන්‍ය පෙළ දෙවතාවක් අත්සමත් හැබැයි ලංකාවේ ඉන්න ලාබාලතම මහාචාර්යවරයා. ඉතින් මේ දරුවෙකු පුංචි කාලේ දැන් හිතන්නකෝ මේ අමරදේවයන්ට මේ තියෙන සංගීත දැනුමට තිබුණ සංගීත දැනුමට රචනා ශෛලිය අවශ්‍යද? ලිවීම මහලුකට ලිවීම අවශ්‍යද? අතිදක්ෂ සංගීතඥයෙකුට අතිදක්ෂ නාට්‍ය ශිල්පියෙකුට. දැන් හිතන්න දැන් අපේ ඉන්න දැන් මේ අපේ ITN සම්පත්දායකයෝ අතරම ඉන්න එහෙම නැත්නම් ITN ස්ටාෆ් එකේම ඉන්න කොයි තරම් සුවිශේෂී චරිත ඉන්නවද? ඒ වගේ කෙනෙක් ඉන්නේ එක්කෙනයි. වෙන කෙනෙක් නැහැ. ඉතින් මේ දරුව වෙනුවෙන් ලේබල් අලවන්නේ නැතුව ඒ දරුවව අවබෝධ කරගන්න බලන්න. සනත් මහත්මයා මේ විශේෂ මතක් කරනුන් දැන් අද දවසේ ලෝක ළමා දින වෙනුවෙන් ITN අපි විශේෂ වැඩසටහනක් සංවිධානය කරනවා උදේ 9 ඉඳන් 12 වෙනකන් ITN පරිශ්‍රය පැවැත්වෙන්නේ. මොකද මේ කොවිඩ් වසංගතයත් එක්ක දැන් හෙඩි එකතු පහදු වෙන්න අපිට ටිකක් අමාරුයි. ආරක්ෂිත ඒ ක්‍රියාදාමයන් අනුගමනය කරලා තමයි මේ කටයුතු සිදු කරනවා නම් කරන්න වෙන්නේ. කොහොමුණත් ඔබට පුළුවන් උදේ 9 ඉඳන් එකතු වෙන්න රත්මලාන දෘශ්‍යාබාධිත විද්‍යාලයේ අපේ පුංචි දරුදරියන් සූදානම්. මේ විතරක් නෙවෙයි කොළඹ රාජකීය විද්‍යාලයේ අපේ දරුදරියන් සූදානම් ඔබ මුණ ගැහෙන්න පුංචි දරුවෝ වෙනුවෙන් උදේ 9 ඉඳන් 12 වෙන් කරගන්න කියලා අපි විශේෂයෙන් මතක් කරනවා. ඒ අතරදී සනත් මහත්මයාත් සම්බන්ධ වෙනවා දවසේ ලක්හඬ ගුවන්විදුලියේ සංවිධානය කරන ළමා දින වැඩසටහනට. දැන් ඔය අතරදී සනත් මහත්මයා පුංචි දරුවෝ වෙනුවෙන් දැන් අපි ඒ අයව තේරුම් ගන්න ඕනේ. පුංචි දරුවෝ වෙනුවෙන් දැන් වැඩිහිටියන්ගේ ලොකු බලාපොරොත්තු තියෙනවා. අර පුංචි දරුවෝ සමහර වෙලාවට නොමගට යනවා වැඩි. ගොඩක් වෙලාවට අර වැරදි ආශ්‍රයයන්ට යොමු වෙනවත් අපි දකිනවා. මේ දේවල් වලට වැටබඳින්නේ කොහොමද? දැන් අර පුංචි හිත් තැලෙන්නේ නැති වෙන්න හරි දේ කියලා දීලා කටයුතු කරන්නේ කොහොමද අපි? දරුවෙකු සරුංගලයක් වගේ මේ සරුංගලේ උඩ යවන්න ඕනි. මේ සරුංගලේ උඩ යවන්න නම් නූල තියෙන්න ඕනි අම්මගේ තාත්තගේ අතේ. මේ නූල කියලා කියන්නේ විනය කියන දේ. දැන් අපිට තියෙන ලොකුම මේ වෙලේ තියෙන තව අභියෝගයක් තමයි කොවිඩ් එක්ක ජංගම දුරකථන දරුවන්ට දෙන්න සිද්ධ වුණා. ඒ හින්දාම අද දවසේ සිදු වෙලා තියෙන දේ. දැන් මේ ඇයි ජංගම දුරකථනයකට ඇබ්බැහි වෙන්නේ? ඩොෆමින් කියන අම්ලය ඔළුවේ හැදෙන්නේ නැති වුණාම එහෙම නැත්නම් ඩොෆමින් හැදෙන්නේ පරිගණකයේ නිසා. හැබැයි ඩොෆමින් වෙනුවට දෙන්න පුළුවන් හොඳම බෙහෙත තමයි ඩොෆමින් ඇබ්බැහි වීම හින්දා තමයි දරුවෙකු ෆෝන් එකට ඇබ්බැහි වෙන්නේ. දරුවට කේන්ති යන්නේ ෆෝන් එක ගත්තාම. අර සමහරලාට මේ වැඩිහිටියෙක් අර ලේසියටත් මේ දේ දෙනවා. දරුවෙක් පැත්තකට කළා තියන්න ඕනේ කියලා. හැබැයි වැඩිහිටියම දන්නේ නැහැ මොකද්ද මේ කරන්නේ කියලා. අනිවාර්යයෙන්ම. එතකොට දැන් මේ ඩොෆමින්නේ ප්‍රශ්නේ තියෙන්නේ. ඩොෆමින් වෙනුවට ඩොෆමින් වලට ඇබ්බැහි වුණොත් ඩොෆමින් ඇබ්බැහි වීම නිසා ෆෝන් එකට ඇබ්බැහි වෙලා තියෙනවා. ඒකට දෙන්න පුළුවන් හොඳම බෙහෙත තමයි ඔක්සටොසින් කියන බෙහෙත. ඔක්සටොසින් කියන අම්ලය ඔළුවේ හැදෙන්නේ ආදරය සිප වෙනඳ ගැනීම තුරුලට ගැනීම. ඒ කියන්නේ Facebook එකේ ඉන්න දරුවට බනිනව වෙනුවට එන්නකො දරුවත් අරගෙන කුස්සියට යන්න. කුස්සියට ගිහලා හුඟා ආදරෙන් දරුවත් එක්ක උයන්න. ෆෝන් එකේම හැමතිස්සෙම ඉන්න දරුවා වෙනුවට කැරම් මතක් ගහන්න අම්මයි තාත්තා එකතු වෙලා කැරම් මතක් ගහන්න. ඒතකොට කැරම් මත දිනනකොට දරුවට දැන් කැරම් ගහනවා නම් ඉංජිනේරුව හදන්න පුළුවන්. මොකද මේ ස්පේෂල් ඉන්ටෙලිජන්ස් කියන එක මේ අවකාශමය බුද්ධිය කියන දේ හැදෙන්නෙම මේ වගේ ක්‍රියාකාරකම් වලින්. දැන් අම්මට තාත්තට කරන්න පුළුවන් කොයි තරම්නම් ක්‍රීඩාවන් ප්‍රමාණයක් තියෙනවද? මට මතක් වෙනවා මේ ලියෝන් කියන පුංචි පුතෙක් මේ අපේ ප්‍රමිෂ්කගේ පුතා මේ ලියලා තියෙනවා මෙහෙම දෙයක් මේ ලෝක ළමා දිනේට ඔබට දරුවෙක් වෙන්න ඕන නම් දරුවොත් සමග සෙල්ලම් කරන්න කියලා.
ඔබට දරුවෙක් වෙන්න ඕන නම් දරුවෙක් සමග සෙල්ලම් කරන්න. අම්මා තාත්තගෙන් මම හුඟක් ඉල්ලනවා දවසකට අඩුම ගානේ රෑ නිදා ගන්න කලින් එක පුංචි වෙලාවක් දරුවොත් එක්ක සෙල්ලම් කරන්න. දරුවන්ගේ ලෝකෙට යන්න දරුවෝ තේරුම් ගන්න. අනිවාර්යයෙන්ම. පුංචි දරුවෝ තේරුම් අරගෙන පුංචි දරුවන්ගේ අනාගතය යහපත් කරන එක වැඩිහිටියන් වන අපගේ වගකීම් බව අපි නිරන්තරයෙන් මතක් කරනවා. අපි විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. බොහොම කෙටි කාලයකදී පුංචි දරුවෝ ගැන අපිත් එක්ක කතා කරන්න එකතු වුණාට මානව හැකියාව විශේෂඥ පුහුණුකරු සනත් ගමගේ මහත්මයා ඔබතුමන් අර හැම වෙලාවෙම අපිත් එක්ක එකතු වෙනවා. අද හවසත් අපිත් එක්ක එකතු වෙන ලක්හඬ ගුවන් විදුලියේ වැඩසටහනත් එක්ක අපේ පුංචි දරුවන්ට වැඩිහිටියන්ට මේ හැම දිනෙකටම සනත් ගමගේ මහත්මයාව හම්බ වෙන්නත් පුළුවන් බව අපි මතක් කරනවා. ඒ අතරදී උදේ 9 ඉඳන් දවල් 12 වෙනකන් ITN එකත් එක්ක ඔබට එකතු වුණොත් පුළුවන් ලෝක ළමා දිනය වෙනුවෙන් අපි සංවිධානය කරන විශේෂ වැඩසටහනත් එක්ක එකතු වෙන්න. රූපවාහිනිය ඉස්සරහට ගිහලා ගෙදර සාලේට ඇවිල්ලා බලන්න පුළුවන්. අද දවසේදී රත්මලාන දෘශ්‍යාබාධිත විද්‍යාලයේ අපේ පුංචි දරුදැරියන් විතරක් නෙවෙයි කොළඹ රාජකීය විද්‍යාලයේ දරුදැරියන් මේ සියලු දෙනා එකතු පහදු වෙලා ළමා දිනය සමරන්න ළමයින් ගැන වැඩියෙන් කතා කරන්න. ඔබේ ප්‍රශ්නයක් තියෙනවා නම් මම හිතන්නේ අපි පූර්ව ප්‍රචාරක පටේත් සඳහන් කළා දුරකථන අංක වලට අමතන්න ඔබට හැකියාව තියෙනවා. මේ සියලුම දේවල් වලට අවස්ථාව තියෙනවා උදේ 9 ඉඳන්. අපි සූදානම් අදට ඔබේ නිවසින් සමු අරගෙන යන්න. ආයිත් හරියටම හෙට උදේ 6ට අපි එනවා වීකෙන්ඩ් සන්ෂයින් අරගෙන. ඉහින් එන්න. සුබ දවසක්.